අද අපිට තියෙන්නේ සන්ධි පාඩම. අලුත් මාතෘකාවක් සන්ධි. සන්ධි කියන මාතෘකාව තමයි අද අපි සාකච්ඡා කරන්නේ. මේක ඔයාලට අලුත් 10 වසරේ කට්ටියට අලුත්. ඊට ඉස්සෙල්ලා මම හිතන්නේ අහලවත් නැතුව ඇති පළවෙනි වතාවට අහනවා ඇත්තේ. බය වෙන්න එපා. මේක ඉතාම ලේසි එකක්. අමාරු දෙයක් එහෙම නෙමෙයි. මේ සන්ධි වලින් සන්ධි තව තියෙනවා සමාස තද්දිත කෘදන්ත කියලා ගොඩාක් දේවල් තියෙනවනේ. ඔය මොනවා කළත් අපිට හදන්න තියෙන්නේ භාෂාවේ මෙච්චරයි පුතේ. ඒකත් මම පොඩ්ඩක් මතක් කරගෙන යන්නම්කෝ. මේ අපි සිංහල භාෂාවට අදාළ කතා කරන පද කියලා හිතන්නකෝ. වචනනේ තියෙන්නේ අපිට. භාෂාවක තියෙන්නේ වචන. පද තියෙන්නේ. අපි කතා කරන්නේ පද. මේ පදවල තියෙන්නේ නාම පද තියෙනවා. නාම පද තියෙනවා. ඊළඟට කරන දේවල් තියෙන ඒවාට කියන ක්‍රියාපද කියලා. ඊළඟට ඒ පද සම්බන්ධ කරන ඒවා තියෙනවා අව්‍යපද කියලා. ඔච්චරයි නේ තියෙන්නේ. මෙන්න මේ පද හදන ඒවා තමයි ඔක්කොම අපි ඉගෙන ගන්න ඒවා. සමාස වෙන්න පුළුවන්, තද්ධිත වෙන්න පුළුවන්, කෘදන්ත වෙන්න පුළුවන්, ආඛ්‍යාත වෙන්න පුළුවන්, එතනින් ගියාම සන්ධි වෙන්න පුළුවන්, විභක්ති වෙන්න පුළුවන්. මොනවා කතා කළත් හදන්න තියෙන්නේ මේ ටික තමයි. වෙනමකුත් හදන්න නැහැ. මේ නිසා මේ සන්ධි කියලත් අපි කතා කරන්නේ මේ නාම පද ටිකක් හදාගන්න විදිහ. නාම පද ටිකක් ගොඩනගා ගන්න විදිහක් කතා කරන්නේ. හැබැයි සන්ධිවල නාම පද ගොඩනගා ගන්නවට වඩා ඊට වඩා ටිකක් එහාට ගිය එකක් තියෙනවා. ඒ තමයි පද කෙටි කරන විදිහක්. පද කෙටි කරන විදිහක් තමයි මේ සන්ධිවල කතා කරන්නේ. පද කෙටි කරන විදිහක්. මෙන්න මේ පද අරගෙන කෙටියෙන් පාවිච්චි කරන්නේ කොහොමද? කෙටි කරලා කොහොමද පාවිච්චි කරන්නේ කියන එක තමයි ඉගෙන ගන්න. පද කෙටි කරන විදිහක් තමයි සන්ධිවල උගන්වන්නේ. එහෙම නැතුව සන්ධි කියලා මේවට අදාළ නොවන එකක් එහෙම නෙමෙයි ඈ. මේ පද වර්ග වලට අයත් නොවන දෙයක් අපිට කතා කරන්න බෑ. මොන ව්‍යාකරණේ කතා කළොත් මොන ව්‍යාකරණේ කතා කළත් එක්කෝ නාම පදයක්, එක්කෝ ක්‍රියාපදයක්, එක්කෝ අව්‍ය පදයක්, මේ පද එකතු කරලා හදාගන්න වාක්‍යයක්, ওই ටික තමයි කතා කරන්න තියෙන්නේ. මුළු ව්‍යාකරණෙම අක්ෂරමාලාවෙන් පටන් ගත්තම අපි කතා කරන අක්ෂරමාලාව, අක්ෂර වින්‍යාසය, විල්ලම් භාවිතය, නාම පද, ක්‍රියාපද, විශේෂණ පද, අව්‍ය පද, ඔය වගේ කතා කරනවනේ. සෑහෙන සමාස, තද්ධිත, කෘදන්ත, වාක්‍ය රීති මොනවා කතා කළත් පුතේ මේවා තමයි. හරිද? එහෙනම් මේව ගොඩ නගා ගන්න විදිය හා මේවා එකතු කරලා තව කෙනෙකුට තේරෙන විදිහට අදහසක් ප්‍රකාශ කරන්න පුළුවන් විදිහට වාක්‍යයක් ගොඩ නගා ගන්න විදිය තමයි ඉගෙන ගන්න. එහෙනම් 아무ත දෙයක් එහෙම නැහැ. මම ඒක මතක් කළේ නැත්නම් ඔයාලට සන්ධි කිව්වම ටිකක් 아무ත එකක් මේක කොහෙවත් නැති එකක්ද දන්නේ. ඒ වගේ පොඩි අදහසක් එන්න පුළුවන්නේ. ඒ නිසා තමයි මේක අපි කතා කරන්නේ. එහෙනම් සන්ධි කියන්නේ වචනේ ඉස්සෙල්ල මම තේරුම දීගෙන යන්න. සන්ධි කියන්නේ ගැළපීම. සන්ධි කියලා කියන්නේ ගැළපීම. කුමක්ද ගැළපන්නේ කියලා අපි ඉස්සරහට කතා කරනවා. සන්ධි කියන්නේ ගැළපීම. අපි ඉස්සෙල්ල කතා කරමුකෝ මේක මොකක් සඳහාද කියන එක. ඇයි අපිට සන්ධි ඕනි? මොකටද සන්ධි ඕනි? ඇයි සන්ධි? ඇයි ප්‍රශ්නේ ඕක? දැන් අපි ඉස්සෙල්ල මේකට කතා කරලිමු. අපි මේක හේතුව දැනගෙන කළ යුත්තේ ඇයි, මොකක් නිසාද මේක කරන්න ඕනි කියලා දැනගෙන ගියාම ලේසි. මේ නිසා ඔයාලගේ පෙළ පොතේම ලස්සනට මේක විස්තර කරලා තියෙනවා. අපි මේ සන්ධි කියන එක කරන්නේ මෙන්න මේ කාරණේ නිසා. මිනිස්සු, ලෝකේ ඉන්න මිනිස්සු හරි කැමති දේවල් හරි කෙටියෙන් කරන්න, ඉක්මනින් කරන්න. ලියන එක, කියන එක හරි ඉක්මනින් කරන්න කැමති නේද? ඔයාලත් කැමති නේ? ගොඩාක් වෙලාවක් ගත කරන්න නැතුව හරි ඉක්මනින් ඉවර කරන්න හරි කැමති. එනිසා මානවයා, මිනිස්සු ලෝකේ නිතරම උත්සාහ කරනවා ඕනම කාර්යයක් වඩා ලේසියෙන්, වඩා පහසුවෙන්, ඉතාම කෙටියෙන් සිද්ධ කරන්න. භාෂාවෙත් එහෙමයි. බොහෝ වෙලාවට දීර්ඝව දේවල් කතා කරන්න හරි අකමැති. ඒක කෙටියෙන් කියන්න ක්‍රම තියෙනවා නම් ඒ ක්‍රමේ තමයි පාවිච්චි කරන්නේ. දැන් ඔයාලගේ නම් බලන්නකෝ අරගෙන. ඔයාලට නමක් තියෙනවනේ. ඔය නම හැමතිස්සෙම දිගටම පාවිච්චි කරන්න පුළුවන්. දැන් සාමාන්‍ය කෙනෙක්ගේ නමක් ගත්තම වාසගම තියෙනවා. ඊළඟට තව නමේ කොටසක් තියෙනවා. තව ඇත්තක් තියෙනවා. සමහර අය තුනක් විතර තියෙන කොටස්. එහෙම තියෙනව නේද? දැන් ඔයාලා බලන්න මේ මෙතනම ඉන්න අයගේ ගොඩක් තියෙනවා. දැන් අපි ගමු ටිකක් දිග නමක් කෙනෙක්ගේ. ලසින්දු, කෝසල, ප්‍රනාන්දු. නම් තුනක්නේ. නම් තුනක්. දැන් ඉස්කෝලේ යාළුවෝ ඔහොම කතා කරනවද? ලසින්දු, කෝසල, ප්‍රනාන්දු මෙහෙ ඉන්න කියලා කියනවද?
නෑ එහෙම දීර්ඝ නම් වලින් කතා කරන්නේ නැහැ නේ. සමහර විට කොසා කියනවත් ඇති, නැත්තම් මොකක් හරි ලසී කියනවත් ඇති නේද? එහෙම කෙටි නම් තියනව නේද? ලසින්දට කතා කරන්නේ කොහමද? කෞශල්‍යයට කොහොමද කතා කරන්නේ? කව් කියලාද? එහෙම කෙටි. ඇයි මේ මිනිස්සු කැමති මොකටද? නිතරම කෙටියෙන් දේවල් කරන්න. ඒ කියන්නේ කෙටි කෙටි යෙදුම් පාවිච්චි කරන්න. අර දීර්ඝ වචන කියන්න කැමති නෑ. එහෙනම් මේ සිංහල භාෂාවේ සන්ධි කියන එකක් ගොඩනැගෙන්නෙත් අර දිග වචන පාවිච්චි කරන්න අකමැති නිසා ඒවා කෙටි කරන ක්‍රමයක්. ඒ වගේම තමයි සමහර වචන උච්චාරණය කරන්න අපහසුයි. ආන්ගේ උච්චාරණය කරන්න අපහසු වචනවල උච්චාරණය කිරීමට අපහසු අකුරු අයින් කරලා පහසු අකුරු යොදාගෙන මේ වචන උච්චාරණය කරන්න ලේසි වෙන්න. එකක් තමයි කෙටි බව, උච්චාරණයේ පහසුව. ඒ වගේම තමයි භාෂාවේ පාණ්ඩිත්‍යයත් ඒ තුළ මතුවෙනවා. එනම් මේ භාෂාව තුළ සන්ධි කියන කාර්යයක් ආවේ, සන්ධි කියන ව්‍යාකරණ විධියක් ආවේ මේ මිනිස්සුන්ට භාෂාව කෙටියෙන් පාවිච්චි කරන්න. විශේෂයෙන් ලියනකොට, ලියන භාෂාවේදී ගොඩාක් දේවල් ලියන්න කැමති නෑනේ නේ. ඔයාලා කැමති නැද්ද පිටු පහක් ඒවා විතර එක පිටුවකින් කියන්න තියනවනะ? කැමතිනේ පිටු පහක් ලියන්න ඕනි එක. කෙටි වචන පාවිච්චි කරලා සමාස, තද්ධිත, කෘදන්ත ඔවගේ පද පාවිච්චි කරලා එක පිටුවකින් ලියන්න තියෙනවා නම් හරි කැමතිනේ. ඒ නිසා තමයි භාෂාවේ වචන කෙටි කරන ක්‍රම හැදිලා තියෙන්නේ. එතකොට සන්ධි කියන්නේ වචන කෙටි කරන ක්‍රමයක්. සමාස කියන්නේ වචන කෙටි කරන ක්‍රමයක්. තද්ධිත කියලා කියන්නේ වචන කෙටි කරන ක්‍රමයක්. එහෙනම් භාෂාවේ පද අරගෙන ඒවා කෙටි කරලා අපිට උච්චාරණයේ පහසුවක් ඇති කරනවා. කියන්න පහසු කරනවා අපිට. අර දීර්ඝව පාවිච්චි කරන්න අපි කැමති නෑ. එහෙනම් ඔයාලට මේ සන්ධි ඇයි කියලා තේරෙනවද? සන්ධි මොකක් සඳහාද කියන්න බලන්න. මොකක් සඳහාද? මොකක් සඳහාද තියෙන්නේ? පද කෙටි කිරීම සඳහා. කියන්න බලන්න සන්ධි මොකක් සඳහාද? පද කෙටි කිරීම සඳහා. ඇයි පද කෙටි කරන්නේ? ඇයි පද කෙටි කරන්නේ? උච්චාරණේ පහසුවක් ඇති කරගන්න. උච්චාරණයේ පහසුවක් ඇති කරගන්න ශබ්දය කෙටි කිරීමට. ඒකට උදාහරණ ටිකක් අපි අරගෙන බලමු. මම මෙහෙම වාක්‍යයක් ලියනවා. අපි ඔහුගේ ගුණ අගුණ අසා සිටිමු. අපි ඔහුගේ ගුණාගුණ අසා සිටිමු. නිකන් මේක බලන්නකො. අපි ඔහුගේ ගුණාගුණ අසා සිටිමු. දැන් ඕක අපි මෙහෙම ලිව්වොත් ගුණාගුණ ගුණාගුණ දැන් පොඩි වෙනසක් තියෙනව නේද? අපි ඔහුගේ ගුණ අගුණ අසා සිටිමු කියන එක අපි මෙතෙන්ද ලිව්ව. අපි ඔහුගේ ගුණාගුණ අසා සිටිමු. ගුණාගුණ අසා සිටිමු. එතකොට මේ පද දෙකක් වෙලා තිබිච්ච එක පද දෙකක් බවට පත් වෙලා තිබිච්ච අපි මොකද්ද කළේ? තනි පදයක් බවට පත් කළා. මොකක් බවට පත් කළේ? තනි පදයක් බවට පත් කළා. එතකොට මීට මේ පද දෙකක් පාවිච්චි කරන්න යන වෙලාව තනි වචනයකින් අපි පාවිච්චි කරන එකක් උච්චාරණය ලේසි වෙනවා, අනික තමයි පද කෙටි කරනවා. මෙන්න මේ වගේ අපිට භාෂාවේ වෙන්ව පාවිච්චි කරන පද තනි පදයක් බවට පාවේ හදා ගන්නවා. මොකක් සඳහාද? උච්චාරණයේ පහසුව සඳහා. උච්චාරණයේ පහසුව සඳහා. දැන් අපිට තව ඒවා තියෙනවනේ. මේ මොකක්ද මේ මැසේජ් එකක් එන්නේ? තව අපි එකක් ගමු. අපි ගමු මෙහෙම එක. කරන්ට් එක මදි ප්‍රශ්නයක්ද? මැසේජ් එකක් එනවා බෝඩ් එකට. සිංහල භාෂාවේ
සිංහල භාෂාවේ උප්ප ආඛ්‍යාත ගැලපීම කළ යුතුය. නෑ ඕක නිකම් බලන්න, කළ යුතුය උක්තාඛ්‍යාත ගැලපීම කළ යුතුය. දැන් මේක අපිට මෙහෙම ලියන්නත් පුළුවන්නේ, සිංහල භාෂාවේ මම මේ පදේ විතරක් ගන්නම්, උක්තාඛ්‍යාත උක්තාඛ්‍යාත මේ බලන්න තනි වචනයක් විදිහට හදාගත්තා, තනි වචනයක් විදිහට හදාගත්තා. දැන් මෙහෙම මේ වෙන් වෙලා තියෙන පද දෙකක් අරගෙන තනි වචනයක් බවට පත් කරන්නේ අපිට උච්චාරණය කරගන්න ලේසි වෙන්න, ඒ වගේම කතා කරන්න ලේසි වෙන්න, ලියන්න ලේසි වෙන්න. දැන් තේරෙනවද? මේ තනි වචනය, දැන් වචන දෙකක් ලියන්න ඕනේ, ඒක තනි වචනකින් හදාගත්තා. එහෙනම් මේ සන්ධිවලදී කරන්නේ ඔන්න ඔය වගේ, මේ වගේ පද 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 දෙකක් තනි පදයක් බවට පත් කර ගන්නවා. මොකක් සඳහාද? උච්චාරණය කිරීමේ පහසුව සඳහා, ලිවීමේ පහසුව සඳහා. එහෙනම් දැන් ඔයාලට තේරෙනව නේද සන්ධි ඇයි කියලා? සන්ධි මොකක් සඳහාද කියන එක තේරුණාද? නැවත මම කියනවා, සන්ධි ඇවිල්ලා අපිට භාෂාවේ පද කෙටි කිරීම සඳහා. පළකින් ඇහුවෝ සන්ධි මොකක් සඳහාද කියලා? පද කෙටි කිරීම සඳහා. ඒක තේරිච්ච ඇති උස්සන්? පද කෙටි කිරීම සඳහා. ඇයි පදකට පද කෙටි කරන්න ඕනි? ඇයි පද කෙටි කරන්න ඕනි? ඒකත් තේරුණාද? උච්චාරණයේ පහසුව, ශබ්ද කෙටිවීම. දැන් ඒවා නිබන්ධනයේ විස්තර කරලා තියෙනවා, සන්ධිවල වාසි කියලා, සන්ධිවල ප්‍රයෝජන කියලා. ඒ වගේම භාෂාවේ ව්‍යක්ත බවකුත් එතකොට තියෙනවා. මෙන්න මේ නිසා තමයි අපිට සන්ධි ඕනි. එහෙනම් පද කෙටි කිරීම කියලා මතක තියාගන්නකො. දැන් පද කෙටි කරන විදිහ තමයි සන්ධි තුල උගන්නන්. පද කෙටි කරන විදිහ සන්ධි වලින් උගන්නනවා. මොකද්ද උගන්නන්නේ? පද කෙටි කරන විදිහ. හරිද? අර ටික තවත් තේරෙන්න අපි මෙහෙම එකක් ගමු. ඔයාලගේ පෙළ පොතේ තියෙන ලස්සන උදාහරණයක්. ඒක තමයි ගංගාවක්. ගංගාවක් පහළට ගලාගෙන එනකොට මේ වගේ කන්දක් උඩ ඉඳලා, දැන් මේ වගේ කඳු අපි ගමුකෝ කීපයක්. දැන් මේ වගේ කඳු තියෙනවනේ. මේ වගේ කන්දක් උඩ ඉඳන් ගලාගෙන එන දියපාරක් පහළට ගලාගෙන එනකොට දියපාරට බාධාවල් තියෙනවනේ. ගල්පර තියෙනවා, මුල් ගස්වල මුල් තියෙනවා, ඊට පස්සේ කඳු තියෙනවා. ඒකම වතුර ටික ගලාගෙන යන්න බාධා ගොඩක් තියෙනවා. හැබැයි අපිට පුළුවන් නම් මේ ගඟේ තියෙන සියලු බාධක ටික ඉවත් කරන්න. අර ගලාගෙන එන ජලයයි තාම ලස්සනට ගලාගෙන යනවනේ මහමුහුද දක්වා කිසිම බාධාවක් නැතුව. තේරෙනවද? ඒ කියන්නේ බාධාව ඉවත් කළාට පස්සේ ඒ ගඟේ වතුර හිර වෙන්නේ නැහැ. નિરાයාසයෙන් ගලාගෙන යනවා. ආන් ඒ වගේ තමයි පද උච්චාරණය කරන්න, උච්චාරණය කරන වචනවල, නැත්නම් අපි කතා කරන වචනවල, ලියන වචනවල උච්චාරණය කිරීමට යම් බාධක අකුරු තියෙනවා නම්, ඒක පහසුවෙන් උච්චාරණය කරගන්න අමාරු නම්, අපි කරන්න ඕනි අර උච්චාරණය කරන්න තියෙන අමාරු වචන ඉවත් කරලා, පද අකුරු ඉවත් කරලා අපිට පහසු විදිහට පදේ සකස් කරගන්න ඕනි. තේරෙනවද? ආන් ඒ පද සකස් කිරීමේ, පද කෙටි කිරීම තමයි සන්ධි කියලා කියන්නේ. එන අපිට වචන උච්චාරණය කරගන්න ලේසි වෙන්න, ඒ වගේම තමයි ලියන්න ලේසි වෙන්න, කෙටියෙන්ම කියනවා නම් පද කෙටි කිරීම සඳහා, සංක්ෂිප්ත කිරීම සඳහා තමයි අපි සන්ධි පාවිච්චි කරන්නේ. තේරෙන්නේ නැති කියලා හිතනවා. දැන් අන්නේ කරන විදිය තමයි මේ කතා කරන්න යන්නේ. එහෙනම් සන්ධි කියන එක ගැළපීම. සන්ධි කියන්නේ මොකටද? ගැළපීම. කියන්න බලන්න මොකද්ද සන්ධි කියන්නේ? ගැළපීම. ගෙදර ඉන්න ගමන් කියන ටිකක් ඔවා. සන්ධි හැඳින්වීම මං උගන්නලා ඉවර වෙනකොට ඔයාලට හොඳට පුළුවන් වෙන්න ඕන. හරිද? සන්ධි හැඳින්වීම. සන්ධි ගැළපීම. කුමක් ගැළපීමද? කුමක් ගැළපීමද? වෙන් වෙලා තියෙන පද දෙකක අකුරු ගැළපීම. වෙන් වෙලා තියෙන පද දෙකක අකුරු ගැළපීම. වෙන් වෙලා තියෙනවා පද දෙකක්. අන්නේ පද දෙක තුල තියෙන අකුරු ගැළපීම තමයි සන්ධි කියලා කියන්නේ. වෙන් වෙලා තියෙන පද දෙකක, වචන දෙකක අකුරු ගැළපීම තමයි සන්ධි කියලා කියන්නේ. මම නැවත නැවත කියන්නේ මතක හිටින්න. කොතන තියෙන අකුරුද? කොතන තියෙන අකුරුද
සන්ධි වෙන පද දෙකේ මුල් පදයක් තියෙනවනේ. මේකට කියනවා මුල් පදේ. මේකට කියනවා අග පදේ. මම මේ වල ගන්න වචන වලින් ඉස්සලා පටන් ගන්නෙ. ආපෝ මේකට කියනවා පෙර පදේ. මේකට කියනවා පර පදේ. දැන් තේර මුල් පදේ පෙර පදේ මේකට තව නමක් කියනවා පූර්ව පදේ. මේකට අපි තව කියනවා පසු පදේ. හරිද? මෙන්න මේ සන්ධි වෙන පද දෙකේ මුල් පදේ අග තියෙන අකුර මෙන්න මෙතන එන අකුර. අගපදේ මුල තියෙන අකුර මෙන්න මෙතන තියෙන අකුර මනාව ගැළපීම තමයි සන්ධි කියලා කියන්නේ. එහෙනම් වෙන් වෙලා තියෙන පද දෙකක් තියෙනවා. වෙන් වෙලා තියෙන පද දෙකේ මුල් පදේ අග එන අකුරත් අගපදේ මුල අකුරත් අතර තමයි සන්ධියක් සිද්ධ වෙන්නේ. ඒක මනාව ගැළපීමට කියනවා සන්ධිය කියලා. මෙන්න මේ අකුරු දෙක මනාව ගැළපීමට කියනවා සන්ධිය කියලා. ඔය උදාහරණත් එක්ක විස්තර කරන මට ඉස්සෙල්ල ඕනේ මේ වචනේ පැහැදිලි කරන්න. එහෙනම් ඔයාලට මේ සන්ධි කියන වචනේ ටිකක් හරි පැහැදිලි වුණාද? සන්ධි කියන්නේ ගැළපීම. කුමක් ගැළපීමද? වෙන් වෙලා තියෙන පද දෙකක් ගැළපීම. මොකද්ද ගැළපන්නේ? වෙන් වෙලා තියෙන පද දෙකක් ගැළපීම. පද දෙකක මොනවද ගැළපන්නේ? පදද අකුරුද? අකුරු ගලපන්නේ මෙන්න මෙතන තියෙන අකුරත් මෙතන තියෙන අකුරත් තමයි ගලපන්නේ. අන්නේ ගැලපීමට අපි කියනවා මොකක් කියලාද? කියන්නේ ගැලපීමට මොකක්ද කියන්නේ? කතා කරන්න තොනි සන්ධි මොකක් කියලාද කියන්නේ? සන්ධි කියලා. එහෙනම් ඔන්න එක පොඩ්ඩක් තේරෙන්න ඇති. දැන් අපි යනවා මේ සන්ධි පිළිබඳව පෙර අතීතේ ව්‍යාකරණ ඇදුරම් මොහොමද කොහොමද කියලා තියෙන ව්‍යාකරණ ඇදුරම් කියලා තියෙන විදිහ තමයි මේ යන්නේ. සන්ධි පිළිබඳව සිදත් සඟරා කතුවරයා කියනවා පෙර පර. පුතේ කාගේ හරි කැමරා මේ මයික් එකක් ඔන් වෙලා පොඩ්ඩක් බලන්න. පෙර පර වනන් වනන් සිද්ධාසංගරාවේ සන්ධි පිළිබඳ වාක් මේ විග්‍රහ වාක්‍ය දෙකක් තියෙනවා. මම දෙකම ගන්න. පළවෙනි එක මේ ගන්න ඔයාලගේ ටියුට් එකේ තියෙන එක නෙමෙයි. පෙරපර වනන් ගලපනු. ඔයාලගේ නිබන්ධනයේ මේක නෙමෙයි තියෙන්නේ. හොඳේ ගලපනු පෙරපර වනන් ගලපනු. තාම මයික් එක ඔෆ් වුනේ නැහැ කාගේ හරි. පෙරපර වනන් ගලපනු සඳනම් සඳ නම් ඔය එක විග්‍රහ වාක්‍යයක්. ඔන්න පෙරපර වනන් ගලපනු සඳනම් කියල එකක් තියෙනවා. තව එකක් තියෙනවා මම වෙන පාටකින් ලියන්නම්. පෙරපර වනන් නිසි පෙරපර වනන් නිසි පෙරපර වනන් නිසි විදිනි ගලපනු සඳනම්. විදිනි ගලපනු සඳනම්. තව එකේ තියෙනවා වන ලොබ් ඇදස් ඈ එහි. ඒ වගේ තව පද දෙකක් තියෙනවා. ඒ ටික අවශ්‍ය වෙන්නේ නැහැ. මේ දෙක ගමු. මේ දෙක ඇති. පෙරපර වනන් නිසි විදිනි. හොඳේ විදිනි එහෙම නෙමෙයි විදිනි. ගලපනු සඳනම්. ඔන්න මම ওই දෙක දැන් කියලා දෙන්න යන්නේ. මේ දෙකෙන් අපිට අල්ල ගන්න පුළුවන් මොකද්ද ඇත්තටම සන්ධිය කියලා කියන්නේ. පෙරපර වනන් ගලපනු සදනම්. ඔන්න පෙර කියන එකේ තේරුම බලන්න. පෙර පර මොනවද තේරුම් මේවයි? පෙර කියන්නේ පූර්ව නැත්තම් මුල් පදේ. පරපදේ කියන්නේ අග පදේ නැත්තම් පසු පදේ. එහෙනම් පෙරපර වනන් වනන් කියන්නේ මොකටද? වනනවා කියන එකටද? වනන් වනන් කියන්නේ අකුරු ඈ. වනන් කියන්නේ මොනවටද? අකුරු වලට. එහෙනම් පෙරපර වනන් ගලපනු සඳනම්. පළවෙනි එක අපි ගමු ගලපනු සඳනම්. මෙන්න මේ පූර්ව අපර වර්ණයන් ගැලපීම සන්ධි කියලා කියනවා. පූර්ව අපර වර්ණයන් ගැලපීම මොකක් කියලාද කියන්නේ? සන්ධි. ඔන්න එක මං ආපහු කියනවා ඈ. ඔක කොහොමද වෙන්නේ? මෙන්න මුල් පදේ මෙන්න අග පදේ. දැන් මේ පළවෙනි විග්‍රහ වාක්‍ය කියන විදිහට කියන්නේ මොකක්ද?
සන්ධි වෙන පදේ පෙරපදයක් තියෙනවා පරපදයක් තියෙනවා. දැන් පෙරපදේ දන්නව නේද? පරපදේ දන්නවා. පෙරපදේ දන්නවා පරපදේ දන්නවා. වනන් කියන්නේ මොනවද? අකුරු. වනන් කියන්නේ මොනවද? අකුරු. මේවා ගැළපීමට කියනවා මොකක් කියලාද? සන්ධිය. එහෙනම් මුල් පදේ අකුරු හා පරපදේ අකුරු ගැළපීම සන්ධි කියලා කියනවා. හැබැයි ඒක සම්පූර්ණ නෑ වාක්‍යයේ. ඇයි ඒ? දැන් කොහේ තියෙන අකුරුද කියලා අපිට කියන්නෙත් නෑ. මොන අකුරුද කියලා කියන්නෙත් නෑ. අපිට කියනවා පෙර, පර, වනන්, ගලපනු, සඳනම්. මුල් පදේ අකුරු හා පරපදේ අකුරු ගැළපීම සන්ධි කියලා කියනවා. සිදස් සංග්‍රහයේ තව තැනක තිබුණානේ පෙර, පර, වනන්, නිසි. අන්න නිසි කියලා එකක් තිබුණා. පෙර, පර, වනන්, නිසි, විදිනි ගලපනු, නිසි විදිනි, නිසි විදිනි ගලපනු සඳනම්. එහෙනම් ඒකෙ මොකද්ද මේ කියන්නේ? හොඳට අහගන්න එකක්. සන්ධි වෙන පද දෙකේ පෙරපදය, පසුපදය නැත්නම් පරපදය. මෙන්න මේ පෙරපදේ හා පසුපදේ පෙර, පර, වනන්, නිසි, විදිනි ගලපනු සඳනම්. පූර්ව අපර වර්ණයන් නිසියාකාරයෙන් ගලපන්න ඕනි. කොහොමද ගලවන්න ඕනි? හිතුමතේ ගලපන්න බෑ. නිසියාකාරයෙන් සුදුසු විදිහට ගලපන්න ඕනි. නිසියාකාරයෙන්. හරිද? එහෙනම් මේ පූර්ව අපර පෙරපර පද දෙක ගලපද්දි නිසියාකාරයෙන් ගලපන්න ඕනි. අපිට හිතෙන හිතෙන විදිහට ගලපන්න බෑ. තේරුණාද? මම මේ ගැළපීම තමයි පුතේ තාම කතා කරගෙන යන්නේ. ආපහු මම මුලින් ඉඳන් කතා කරන්න. පෙරපර වනන් නිසි, පෙරපර වනන් ගලපනු සඳනම්. මුල් පදේ හා අග පදේ ගැළපීම, අකුරු ගැළපීම සන්ධි කියලා කිව්වා. සඳනම් කියන්නේ සන්ධි නම. ඊළඟට කියනවා පෙරපර වනන් නිසි විදිනි ගලපනු සඳනම්. ඒ තමයි පෙරපදේ හා අගපදේ නැත්නම් පෙරපදේ හා පරපදේ, මුල් පදේ හා අගපදේ අකුරු නිසියාකාරව නියම විදිහට ගැළපෙන විදිහට එකතු කිරීම තමයි සන්ධි කියන්නේ කියලා කිව්වා. මේක තමයි හොඳටම විග්‍රහ වෙන වාක්‍යය. ඒ කියන්නේ නිවැරදිව විග්‍රහ වෙන වාක්‍යය. දැන් ඔන්න ඕක ඉස්සෙල්ලා හොඳට පැහැදිලි කරගන්න ඕනේ. දැන් මම මේ කියන ටික පැහැදිලි වුණාද කියලා හරියට කියන්න. සන්ධි කියන්නේ ගැළපීම. මොකද්ද ගලපන්නේ? පද දෙකක්. පද දෙක ගලපන්නේ මොනවද? අකුරු. අකුරු ගලපන්නේ. අකුරු ගලපන්නේ කොහොමද? නිසියාකාරව. නිසියාකාරව ගලපන්නේ. එහෙනම් සන්ධියක් සිද්ධ කරන්නේ ඒ වගේම තමයි. සන්ධියක් සිද්ධ කරන්නේ පද දෙකක් අතර කියන එකත්, ඒ පද දෙකේ තියෙන අකුරු අතර කියන එකත්. තේරුණාද? අවංක උස්සන්න අත උස්සන්න නැත්තං අයිත් අහන්න. මේ දැන් විස්තර කරපු ටික හොඳටම තේරුණාද? හරි, මේ චූටි මේ හිමීට හිමීට කියාගෙන යන්නේ පුතේ. මේක අද පොවනවා ඔයාලට. සන්ධි කියන එක තව කෙනෙකුට උගන්වන්න පුළුවන් මට්ටමටම ගේන තමයි මේ දඟලන්නේ. තමයි මේ හිමින් හිමින් කියාගෙන යන්නේ. නැත්තම් ඔයාලට ගත්ත තැනම එපා වෙනවා. එහෙනම් තාම මේ වචනේ ගලපන්නේ. ඒ තමයි ගැළපීම කියන්නේ මොකද්ද කියලා ඔන්න කිව්වා. මේ විග්‍රහ වාක්‍ය වලින් පුතේ මේක නිබන්ධනයේ තියෙනවා, මේක නෑ. මේකෙන් නිසා ලියාගන්න. පෙරපර වනන් ගලපනු සඳනම් එකක් සිදස් සංග්‍රහයේ තියෙනවා. හැබැයි මේ විග්‍රහ වාක්‍ය තියෙනවා. නිබන්ධනයේ විග්‍රහ වාක්‍ය තියෙනවා. ඒ නිසා අමුතුවෙන් බලන්න දෙයක් නෑ. මේ තියෙන්නේ පෙරපර වනන් නිසි විදිනි ගලපනු සඳනම් සිදස් සංග්‍රහ පූර්ව අපර වර්ණයන් නිසියාකාරව ගැළපීම සන්ධි නම් වේ. හරිද? එහෙම එකක් තියෙනවා. මේක නෑ. එහෙනම් පූර්ව අපර වර්ණයන් නිසියාකාරව ගලපන එක තමයි සන්ධි කියලා කියන්නේ. උදාහරණ ගමු. ඔන්න ලේසිම උදාහරණය මල් අසුන්න. හොඳට බලා ගන්න පුතේ. දැන් මේ මල් අසුන කියන එකේ මල් කියන්නේ මොන පදේද, අසු කියන්නේ මොන පදේ? මල් අසුන. හොඳේ, මල් අසුන නෙමෙයි අසුන. මල් අසුන කියන එකේ මේ මුල් මේ පදේට මොන පදේ කියලාද අපි කිව්වේ? අනේ කට්ටිය කියමුකෝ බලන්න. මේ පදේට මොකක් කියලාද අපි කිව්වේ? පෙරපදේ. ආන් හරි, මේකට කිව්වා අපි පෙරපදේ. මේකට අපි කිව්වා මොකද්ද? පරපදේ. එහෙම නැත්තම් පසුපදේ, නැත්තම් අගපදේ. ඒ වචන ටික මං පුරු වෙනකන් ටිකක් කියනවා. පුතේ මේ වෙන් වෙලා තියෙන ස්වභාවයට කියනවා අපි මෙන්න මෙහෙම වචනයක්. විසන් දිය. මොකක් කියලාද කියන්නේ? විසන් දිය. වෙන් වෙලා තියෙන පදවලට කියනවා මොකක් කියලාද?
විසන්දිය. විසන්ධිය. අපි කියන්නේ විදුලිය විසන්ධි වෙලා කියලා අහලා තියෙනවද? විදුලිය විසන්ධි වෙලා. ඒ කියන්නේ විදුලිය වෙන් වෙලා ගිහිල්ලා ඈ විසන්ධි වෙලා. දැන් ඔන්න මේක මුල් පදේ, මේක අග පදේ. දැන් මම කිව්වනේ සන්ධිය සිද්ධ වෙන්නේ මුල් පදේ අග අකුරක්, අග පදේ මුල් අකුරක් අතර විතරයි. ඒක මතකයි නේද? සන්ධිය සිද්ධ වෙන්නේ මුල් පදේ අග අකුරක්, අග පදේ මුල් අකුරක් අතර විතරයි. මේවා හැදෙන විදිහ මෙහෙම කොහොමද එකතු වෙන්නේවා අපි සන්ධි වලට ගියාට පස්සේ කියලා දෙනවා. දැන් මේ දෙක අපිට ගලපන්න පුළුවන්. අල්ලා යන්නයි අයන්නයි එකතු වුණාම මොකද කරන්නේ? ල වෙනවා. අන්න අපි ගැලපුවා. මොකද්ද කළේ? ගැලපුවා. අල්ලා යන්නයි අයන්නයි අපි දන්නවා එකතු වෙනවා. හැදෙන්නේ කොහොමද? මෙන්න මේ ල හැදෙනවා. ඊට පස්සේ ඒක හදාගත්තට පස්සේ අපිට වචනේ හැම්මෙනවා. මොකද්ද? මල සුන. මෙන්න මේ මල සුන කියන එකට අපි කියනවා සන්ධි පදේ කියලා. මොන පදේද? සන්ධි පදේ. එහෙනම් ඔයාලට තේරෙනවද දෙයක්? ඒ තමයි පූර්ව අපර වර්ණයන්. පෙර පදය, පර පදය, නැත්තම් මුල් පදය, අග පදය. ඒ අග පදේ හා මුල් පදේ තියෙන අකුරු නිසියාකාරව ගැලපීම සන්ධිය කියලා. ඒ තමයි මුල් පදේ අග තියෙන අකුරත්, අග පදේ තියෙන මුල් අකුරත් මේ දෙක මනා ලෙස ගැලපීම තමයි මෙතන කළේ. ගලපලා පද දෙක එකතු කළා. වෙන් වෙලා තියෙන පද දෙක එකතු කළා. එකතු කළා තනි වචනයක් බවට හදාගත්තා. තනි වචනයක් බවට හදාගත්තා. ඔක තමයි ගැලපීම කියලා කියන්නේ. ඔය ගැලපුවා. තේරුණා නේද? එහෙනම් සන්ධිය කියන්නේ මෙන්න මේ ගැලපීමට. පැහැදිලිද? ගැලපීමට. එහෙනම් නිසියාකාරයෙන් ගලපන්නට ඕනි. මේවා හිතුමතේ අපිට ගලපන්න බෑ. මේක මේ විදියට සන්ධි වුණාට මම මෙන්න මේක ගන්නම්කො. ගම් උදාව. මේකත් මුල් පදේ, මේකත් පග පගේ. අර වගේමයි. අල්ම යන්නයි උයන්න එකතු වුණාම මූ වෙනවනේ, හැදෙනවනේ ගමුදාව කියලා. මම අහන්නේ ගමුදාව කියලා වචනයක් තියෙනවද? ගමුදාව කියලා වචනයක් තියෙනවද? තියෙනවද? මං අහන්නේ භාෂාවේ ව්‍යවහාරේ ඔයාලා කවදාහරි ගමුදාව කියලා එකක් ලියලා තියෙනවද? නැත්තම් ගමුදාව කියලා විතරද ලියලා තියෙන්නේ? ගම්මුදාව කියලා ඉල්ල තියෙනවා. ඔව් පුතේ, මෙහෙම එකක් භාෂාවේ නෑ. එතකොට ඔයාලට තේරෙන්නේ නැද්ද අපිට ඕ හැම එකක්ම සන්ධි කරන්න බෑ කියලා? හැම පදයක්ම එක විදියට ආව කියලා සන්ධි කරන්න පුළුවන්ද? සන්ධි කරන්න බෑ. ආන් ඒකට තියෙන්න ඕනි දෙයක් මේ කියලා දෙන්න යන්නේ. එහෙනම් මුල් පදේ හා අග පදේ අපි එකතු කරන්න ඕනි. හැබැයි හැම එකක්ම එකතු කරන්න බෑ. එකතු කරන්න තියෙන්න ඕනි සුදුසුකමක්. මොකද්ද තියෙන්න ඕනි? සුදුසුකම්. සුදුසුකමක් තියෙනුනේ මේ පද දෙක අතර පුතේ අන්‍යෝන්‍ය සම්බන්ධයක් තියෙන්න ඕනි. එකිනෙකට කුමන හෝ සම්බන්ධයක් තියෙන්නට ඕනි. හැදෙන වචනයක් තියෙනවනේ. මේ හැදෙන වචනය භාවිතයේ තියෙන්න ඕනි. කොහෙද තියෙන්න ඕනි? භාවිතයේ. භාවිතය කියන්නේ ව්‍යවහාරයේ. අපි කතා කරන එකේ හෝ ලියන එකේ තියෙන පදයක් වෙන්න ඕනි. නැති එකක් නම් හැදෙන්නේ ඒක සන්ධිය වැරදි. ඒකයි මං කිව්වේ මේ මලසුන කියලා හදාගත්තා වගේ. දැන් මේක භාවිතයේ තියෙනවා. මලසුන කියන එක භාවිතයේ තියෙනවා. අපි පද සන්ධි කරද්දී ඒ භාවිතයේ තියෙන එකක් වෙන්න ඕනි. භාවිතයේ නැති ඒවා හදලා හරියන්නේ නැහැ. තේරුණානේ? භාවිතයේ තියෙන එකක් වෙන්නට ඕනි. එහෙනම් ඔයාලට තේරෙනවද මේ ගලපන්න යද්දී, සන්ධි කරන්න යද්දී අපිට හිතන එක කරන්න බෑ කියලා? ඒකයි මෙතන අපිට හම්බ වුණේ අර නිසියාකාරයෙන් ගලපන්න. ඒ පද දෙක අතර පද නිසියාකාරයෙන් ගලපන්නට ඕනි. එහෙනම් ඔයාලට තේරෙනවා හිතන විදිහට මේක කරන්න බෑ. ඒකට මම උදාහරණයක් කියන්න. තේරෙන්න. ඒ තමයි මේ දෙක සම්බන්ධ කරන්න මොකද්ද තියෙන්න ඕනි කියලා කිව්වේ සුදුසුකම්. අන්‍යොන්‍ය සුදුසුකමක් තියෙන්න ඕනි. හරියට මේ වගේ. හිතන්නකො ඔන්න ඉන්නවා දෙන්නෙක්. දෙන්නෙක් ඉන්නවා. එක්කෙනෙක් ගෑනු ළමෙක්, එක්කෙනෙක් පිරිමි ළමෙක් ඉන්නවා. හරිද? දැන් ගෙදර කට්ටියට ඔවුන් මේ ගෙදර මේ අපි හිතමු මේ දෙන්න දැන් යාළු වෙලා ඉන්නේ. හරිද? යාළු වෙලා ඉනි තලෙකුත් දාලා තියමුකෝ. හරිද? යාළු වෙලා ඉන්නේ. දැන් ඔහම යාළු වුණා කියලා ගෙදරින් කැමති වෙන්නේ නැහනේ. මේ දෙන්න ගැලපෙනවද කියලා බලනවා නේද ගෙදරින්? මොකෙන්ද බලන්නේ?
කේන්දරෙන්නේ කේන්දරෙන් බලන මුන් දෙන්න ගැලපෙනවද? එක වහලක් යට ඉන්න පුළුවන්ද බලනවා නේද? මුන් දෙන්න ගැලපෙනවද එක වහලක් යට ඉන්න පුළුවන්ද කියලා අම්ම බලනවා. අම්ම හෝ තාත්තා ගිහිල්ලා බලනවා කේන්දර නැත්නම් ජ්‍යොතිෂ්‍යවේදියෙක් ගාවට ගිහිල්ලා බලනවා. බලද්දි මේ දෙන්නගේ අන්‍යෝන්‍ය සම්බන්ධයක්, ඒ කියන්නේ අන්‍යෝන්‍ය සමානකම් තියෙනවද බලනවා. ඒ සමානකම් කේන්දරයක් අරන් බලන්න මොනවද ඒ බලන්නේ කියලා. ඒ සමානකම් නැත්තම් අපි හිතමුකෝ මේ දුවගේ අම්මා තමයි ගිහිල්ලා බලන්නේ. මූ ගැලපෙන්නේ නැහැ. ඒ කියන්නේ සමානකම් නැහැ. බන්දල දෙයිද? බන්දල දෙන්නේ නැහැ. මොකද කරන්නේ මේක? කපලා ඉවත් කරලා දානවා, අයින් කරලා දානවා. අයින් කරලා එතනට ගැලපෙන තරකෙක් ගේනවා. ඕකනේ කරන්නේ, තනියෙන් තියන්නේ නැහැනේ. එක්කෝ මෙයා ගැලපෙන්නේ නැත්නම් මෙයා මේ පුතාගේ අම්මා නම් ගිහිල්ලා බලන්නේ, දුව ගැලපෙන්නේ නැත්නම් දුව ඉවත් කළා, ඒ දුව වෙනුවට තව දුවක් ගෙනහලා බන්දලා දුන්නා. එහෙනම් ලංකාවේ විවාහ ජීවිතයකට එනකොට දෙන්නෙක් ගලපනකොට දෙන්නෙක් එක වහලක් යටට යනකොට සමානකම් බලනවා. ඇයි සමානකම් බලන්නේ? එක ලෝක ව්‍යවහාරයේ තියනවද, සම්මතයේ තියනවද, ඒ වගේම එකට වසන්න පුළුවන්ද, ඒ වගේ බලනවා. තේරුණාද? මේ සංදිවලත් ඒකම තමයි කරන්නේ. මේ ගැලපෙන දෙන්නට එකට ඉන්න පුළුවන්, දෙක පදයක් එක ගැලපෙන පද දෙකට එකට පවතින්න පුළුවන්ද, එක වචනයක් වගේ තියන්න පුළුවන්ද? ආන් එකයි බලන්නේ. එහෙම ගැලපෙනවා නම් එක වචනයක් වගේ තියන්න පුළුවන් නම් ඒක ලෝක සම්මතේ නම් ආම් බාධාවක් නැහැ. බාධාවක් නැහැ. ඒක පිළි අරගෙන තියෙනවා නම්. තේරුණාද? එහෙනම් ඒ පද දෙක වචන දෙක එකතු වුණාට පස්සේ භාවිතයේ තියෙන්න ඕනි, පිළිගැනීමක් තියෙන්න ඕනි ඒකට. අපිට හිතන හිතන විදිහට පද එකතු කරන්න බෑ. හිතන හිතන විදිහට පද එකතු කරන්න බෑ. දැන් ওই තුනම එකතු කළා මං ලස්සනට ඕක ගපෝ කියලා දෙන්න. ඒ තමයි දැන් ඔයාලා දන්නවා සන්ධි වෙන්නේ පළවෙනි පදයයි මෙන්න මේ වගේ පද දෙකක් අතර කියලා දැන් දන්නවනේ. දැන් දන්නවා ඒක හොඳ හොඳාකාරවම දන්නවා පද දෙකක් අතර සිද්ධ වෙන්නේ. මේකට කියන නම් ටිකක් දැන් දන්නවා. පෙරපදය, පරපදය, මුල්පදය, අගපදය, පූර්වපදය, පූර්වපදය, පසුපදය වගේ දැන් දන්නවා. දැන් ඔයාලා තව එකක් දන්නවා. මොකක්ද ඒ දන්නේ? ඒ තමයි සන්ධිය සිද්ධ වෙන්නේ මෙන්න මෙතන තියෙන අකුරත් මෙතන තියෙන අකුරත් අතර විතරයි කියලා. අයි වෙන අකුරක් ගාව සිද්ධ වෙනවද? මෙන්න මේ අකුරු දෙක ගාව අතර විතරයි සන්ධිය සිද්ධ වෙන්නේ කියලා දන්නවා. ඒකත් දන්නව නේද? පැහැදිලිද මං කියන එක? හරි. හැබැයි මේ පද දෙක ගලපද්දී මේ දෙක ගලපන එකට තමයි සන්ධිය කියලා කියන්නේ. මේ දෙක ගලපන එකට අපි කියනවා සන්ධිය කියලා. හැබැයි ගලපන්න නම් මේ දෙක අතර මොකද්ද තියෙන්න ඕනි? මොකද්ද තියෙන්න ඕනි? සම්බන්ධයක් තියෙන්න ඕනි, සමානකමක් තියෙන්න ඕනි. සමානකමක් තියෙන්න ඕනි. පද දෙක අතර පොඩි සමානකමක් තියෙනවා, අන්‍යෝන්‍ය සම්බන්ධයක් තියෙන්න ඕනි. තේරුණාද? අන්‍යෝන්‍ය සම්බන්ධයක් ඒකේ තියෙන්නට ඕනි, සුදුසුකමක් තියෙන්නට ඕනි. එහෙම වුණොත් තමයි අපිට ගලපන්න පුළුවන් වෙන්නේ. අන්නේ ගැලපීමට තමයි සන්ධි කියලා කියන්නේ. එහෙනම් මේ තාම වචන විස්තර කරන්නේ, වචනේ විස්තර කරලා දෙන්නේ. එහෙනම් සන්ධි කියන්නේ මොකක්ද? ගැලපීම. කුමක් ගැලපීමද? සන්ධි වෙන පද දෙකක් තියෙනවා. පද දෙකේ මුල් පදයේ අග අකුරත් අග පදයේ මුල් අකුරත් ගැලපීම තමයි සන්ධිය කියලා කියන්නේ. එහෙම ගලපන්න නම් තියෙන්නේ සුදුසුකම මොකද්ද? ගලපන්න තියෙන්නේ සුදුසුකම මොකද්ද? අන්‍යෝන්‍ය සම්බන්ධයක් තියෙන්න ඕනේ. ඒකට තව කියන යුක්තාර්ථවත් බවක් තියෙන්න ඕනි, ගැලපෙන බවක් තියෙන්න ඕනි, සමානකමක් තියෙන්නට ඕනි. හැදෙන වචනය, සන්ධි වෙලා හැදෙන වචනය භාවිතේ තියෙන්න ඕනි. හැදෙන වචනය කොහෙද තියෙන්න ඕනි? භාවිතේ තියෙන්න ඕනි. කතා කරන භාෂාව තුළ තියෙන්නට ඕනි. ආන් එහෙම හැදෙන පදයක් විතරයි සන්ධියක් බවට පත් වෙන්නේ. දැන් ඔන්න ලොකු කතාවක් මේ කියලා දුන්නේ. තේරෙනවද දන්නේ නැහැ. ඔතන නිකන් තේරුණාද කට්ටියට? දැන් මං කියලා දුන්න සන්ධි කියන්නේ මොකක්ද? ඈ සන්ධි හදන්නේ ඇයි? ඒ වගේම සන්ධි කියන්නේ මොකක්ද? සන්ධියක් සිද්ධ වෙන්නේ පදාත් මොන මොන පද අතරද? පදවල තියෙන කොතර තියෙන අකුරු අතරද? ඒක ගලපන්න නම් නිසියාකාරව ගලපන්න ඕනේ කියලා අපි කිව්වා. තේරුණාද? නිසියාකාරව
ගලපන්න ඕනි කියලත් අපි කිව්වා. ඊළඟට පුතේ තව ටිකක් දුරට ඔක විස්තර කරලා දෙන්න යන්නේ. තාම වචන වලට යන්නේ ඉස්සෙල්ල විස්තර කිරීම තමයි වැඩි මගේ. මොකද දන්නවද මේක හොඳටම මුලින් පදම් කරලා දෙන්න ඕනි. දැන් මෙහෙම පද එකතු කරන්න ගියාම පද එකතු කරන්න ගියාම අර උදාහරණකුත් එක්කම යන් අර උදාහරණෙම අපි ගමුකෝ. විවාහ වෙන්න ඉන්න යුවළ මේකෙන් තමයි අද සංදි උගන්වන්නේ. ඈ ඒකයි තව උදාහරණයක් මැද හරියට ගන්නවා. මේක දැනට ගමුකෝ. මෙන් මේ දෙන්නත් එක්ක තමයි අද මේ සංදිය කතා කරන්නේ. හරිද? දැන් සංදි පද දෙක එකතු කරන්න ගියාම දැන් අපි දුම් මේ දෙන්නගේ සමානකමුත් තියෙනවා. යම් සමානකම් තියෙනවා කියලා හිතන්නකෝ. ඒ නිසා ඔන්න දෙන්නෙක් තෝරගත්තා. දැන් විවාහ වෙන්න දෙන්නෙක් තෝරගන්නවා. ඒ වගේම පද දෙකකුත් තෝරගන්නවා. ඔයාලා දන්නවා දැන් සන්ධිය සිද්ධ වෙන්නේ මෙන්න මෙතන කියලා. ඒ තමයි මෙතන තියෙන අකුරත් මෙතන තියෙන අකුරත් අතර තමයි සන්ධිය සිද්ධ වෙන්නේ. ආයි වෙන කොහෙවත් තියෙන ඒවා සිද්ධ වෙන්නේ නැහැ. දැන් මේ පද දෙක එකතු කරන්න යද්දී පද දෙක එකතු කරන්න යද්දී අපිට තේරෙනවා මෙතන මොකක් හෝ බාධාවක් තියෙනවා. මේ අගපදේ මුල අකුර තුල බාධාවක් තියෙනවා. බාධාවක් තියෙනවා. බාධාවක් ආවොත් අපි මොකද කරන්න ඕනේ? කාලම කිය. බාධාවක් ආවොත් දැන් මේ දෙක එකතු වෙන්න දෙන්නේම නැහැ. එහෙම හාල්පාරු ඉන්නවනේ ගෙවලලත් නේ. හිතන්න මේ දෙන්න එකතු වෙන්න හදනවා. විවාහ වෙන්න හදනවා මොකෙක් හරි එකෙක් මේ පැත්තෙන් ඇවිල්ලා විරුද්ධයි. මොකද කරන්න ඕනේ? කාල කියන මොකද කරන්න ඕනේ? හොම්බට දෙයක් නැහැ ලෙව්වනේ. මොකක් හරි කරලා ඉවත් කරන්න ඕනේ. ඉවත් කළ යුතුයි. එහෙනම් අපිටත් මෙතන තියෙන පද අපිට ගැලපෙන්නේ නැත්නම් මේ පද දෙක එකතු කරන්න අපිට ඉඩ දෙන්නේ නැත්නම් අපි මොකද කරන්න ඕනේ? මේ ඒ අකුර ඉවත් කරනවා. ඉවත් කරන එකට අපි කියනවා ලෝපය. අපි ඉවත් කළා දාන ලොක් කළා දානවා. සුණු විසුණු කළා බෝම්බ ගහලා හරි ඉවත් කරනවා. මොකක් හරි කළා අයින් කළා දානවා. සමහර වෙලාවට එතන අකුර බාධාවක් නැහැ මෙතන අකුර බාධා වෙනවා. මෙතන අකුර බාධාවක් වුණොත් අපි මෙතන අකුරත් මොකද කරන්නේ? සමහරවිට මෙතන අකුර බාධාවක් නැතුව හොඳ මෙතන අකුර බාධාවක් වුණොත් ඒත් අපි මොකද කරන්නේ? ඉවත් කළා දානවා. ඉවත් කළා දානවා. කියන්නේ මේ පැත්තෙන් මොකක් හරි බාධාවක් ආවොත් ඒත් ඉවත් කරනවා. මේ පැත්තෙන් බාධාවක් ආවොත් ඒ බාධාව ඉවත් කරනවා. මාම වෙන්න පුළුවන්, නැන්ද වෙන්න පුළුවන්, අයියා වෙන්න පුළුවන්, අක්කා වෙන්න පුළුවන්, අල්ලපු ගෙදරින් එන්න පුළුවන්, ඉස්කෝලේ යන කාලේ හම්බෙච්ච කෙනෙක් වෙන්න පුළුවන්, කවුරු හරි වෙන්න පුළුවන්. බාධාවක් තිබුණොත් ඉවත් කරලා බාධාව ඉවත් කරලා ඉන්න ඕනි. නැත්නම් යහතින් ඉන්න හම්බෙන්නේ නැහෙනි. ආන් ඒ වගේ තමයි. එහෙනම් බාධා ඉවත් කරන්න වෙනවා. මේ මුල් පදේ අග බාධාව ඉවත් කරනකොට පූර්වස්වර ලෝපය කියනවා. අග පදේම ඉවත් කරනකොට පරස්වර ලෝපය කියන ඒවා අපි ඉස්සරහට කියලා දෙනවා ලෝප ආදේශ ආගම ආවට පස්සේ. මට ඕනි මේ පදේ අර ගලපන විදිය පෙන්වන්න විතරයි. ඔන්න සමහර අපිට සිද්ධ වෙනවා මේ පද දෙක ගලපද්දී මේ පද දෙක ගලපන්නේ යනකොට තනි වචනයක් බවට මේ වගේ තනි වචනයක් බවට පත් කරන්න යනකොට සමහර වෙලාවට අපිට ලොප් කරන්න වෙනවා. අකුරු ඉවත් කරන්න වෙනවා. හරියට බාධා වෙන අකුරු ඇවිල්ලා කරදරය බාධා වෙන කෙනාවට පස්සේ ඒ කෙනා ඉවත් කරනවා වගේ. සමහර වෙලාවට පුතේ මෙහෙම හිකුත් වෙනවා. බාධා කරන අකුරු ඉවත් කළත් ඒත් සම්බන්ධ කරන්න බෑ, අඩුවක් තියෙනවා. ඒත් සෙට් කරන්න බෑ. හිතන්නකෝ මෙයා ගැලපෙන්නේ නැහැ කියලා දුව ගැලපෙන්නේ නැති වුණාම කේන්දරය ගැලපෙන්නේ නැති වුණාම ඉවත් කරනවා. එයා ඉවත් කළාට පස්සේ දැන් මේක ගලපන්න එකෙක් ඉන්නවද? නෑ. ඒ නිසා අපිට සිද්ධ වෙනවා ආපහු අලුතෙන් කෙනෙක් ඉන්න. ඒ ඉස්සලා කෙනාට වඩා වෙනස්නේ. අපි කොණ්ඩේ ටිකක් උඩට දාමු ඈ. එතකොට වෙනස් කියලා පේනවනේ. හරිද? දැන් අලුතෙන් එක්කෙනෙක් ගෙනාවා. අලුතෙන් එක්කෙනෙක් ගෙනාවේ ඉන්න කෙනා ඉවත් කරලා. ඉන්න කෙනා මොකක් කරලාද? ඉවත් කරලා තමයි අලුතෙන් එක්කෙනා ගෙනාවේ. එතකොට තියෙන අකුරක් ඉවත් කරලා තව අකුරක් එතනට ගේනවට කියනවා ආදේශය. එහෙනම් සමහර වෙලාවට අපිට මේ පද දෙක එකතු කරද්දී තියෙන අකුර ගැලපෙන්නේ නැතුනම විසික් කරලා දැම්මා අලුතෙන් එකක් ගෙනාවා. තේරුණා නේද ඒක? හරි. ඊළඟට සමහර වෙලාවට
දැන් මේ දෙන්න මුලින් යාළු වෙලා ආදරය කර කර ඉන්නවා. බඳින්න තව සතියයි තියෙන්නේ. දවස් 7යි තියෙන්නේ. දවස් 7යි තියෙන්නේ 6 වෙනි දවසේ තරහ වෙලා. දැන් 6 වෙනි දවසේ තරහ වුණාම බඳින්නේ කික් නැහැ. දැන් හරි වැඩේ. ඊට පස්සේ මේ දෙන්නගේ හොඳම යාළුවෙක් එනවා මැදට. ඇවිල්ලා මුන්ට විස්තර කරනවා තොපිලට තව බඳින්න තියෙන දවස් 6යි. තව අවුරුදු 50ක් 60ක් එකට ඉන්න ඕනි. ඔය දවස් 7 කතා බහ කරලා හිටපන් කියලා පැහැදිලි කරලා දෙනවා. කොහොම හරි මේ වෙන් තරහ වෙලා ඉන්න දෙන්නා යාළු කරන්න තව කෙනෙක් එනවනේ. ආන් ඒ වගේ සමහර වෙලාවට මේ දෙක එකතු වෙන්නේ නැතුව ඉන්නවා නිකන් පුම්බගෙන තරහ වෙලා පද දෙක. මෙන්න මෙතනට අලුතෙන් අකුරක් ගෙනහල්ලා සාම සාකච්ඡාවක් දාලා මේ පද දෙක එකතු කරනවා. ආන් ඒ පදේ එහිම එන එකට කියනවා ආගම කියලා. ආගම කියන්නේ අදහන එක නෙමෙයි, අකුරක් අලුතෙන් එන එකට. හරිද? එහෙම වෙනවා. එතකොට ඔන්න ඔය විදිහට සමහර වෙලාවට අකුරු ඉවත් කරන්න වෙනවා. සමහර වෙලාවට තියෙන අකුරු ඉවත් කරලා ඒකට තව එකක් ගේන්න වෙනවා. අලුතෙන් එකක් ගේන්න වෙනවා. මෙන්න මේ වගේ එක එක වැඩ දාලා මෙතන. මෙන්න මෙතන එක එක සෙල්ලම් දාලා මොකක් හරි එකකින් එක්කො ලොක් කරලා, එක්කො ආදේශ කරලා, එක්කො ආගම කරලා, එක්කො දීර්ඝ කරලා, එක්කො ද්විත්ව කරලා, සමීකරණ කරලා, ආරෝපණ කරලා මොකක් හරි කරලා මෙන්න මේ පද දෙක එකතු කරන්න ඕනි. තනි පදයක් කරගන්න ඕනි. දැන් තේරෙනව නේද? එකතු කරන එක ලේසි වැඩක් නෙමෙයි කියලා. වෙන් කරලා තියෙන එක ලේසි. එකතු කරලා තනි වචනයක් කරගන්න එක ලේසි නෑ. බාධා ඉවත් කරන්න වෙනවා. එහෙනම් මෙන්න මේ ගැළපීම කියලා කියන්නේ මේ පද දෙක නිකම්ම එකතු කරන එකක් නෙමෙයි. නිකම්ම එකතු වෙන ඒවත් තියෙනවා. ලේසියෙන් එකතු වෙන ඒවත් තියෙනවා. හැබැයි අමාරුවෙන් එකතු කරන්න ඕනි ඒවත් තියෙනවා. කොහොම හරි එකතු කළොත්, තනි වචනයක් කළොත් ආන් ඒකට කියනවා සන්ධිය කියලා. ඒකට කියනවා සන්ධියක් කියලා. දැන් මම හිතනවා යම් ප්‍රමාණයක් ඔබට තේරෙන්නේ නැති කියලා. මෙන්න මේ ටික දැන් තේරෙන්න ඕනි. දැන් උතන්ට වෙනකම් පොඩි රිවිෂන් එකක්. ඒ තමයි පළවෙනි එක බලන්න මේවා තේරුණාද කියලා. සන්ධි ඇයි? මොකටද? සන්ධි මොකටද කියන එක තේරෙන්න ඕනි. ඊළඟට සන්ධි යනු, සන්ධි යනු කුමක්ද? ඊට පස්සේ සන්ධි වන පද අකුරු, පද අකුරු මොනවාද? ඊළඟට සන්ධි කළ හැකි වන්නේ මොන පදද? මොන පදද? සන්ධි වන විදිය. ඔන්න වගේ ටිකක් දැන් ඔන්න පුළුවන් වෙනවා. මේ මේ සරල දේවල් ගේන්නේ කොහොම හරි මේක අද නිකම්ම නිකන් සන්ධි ඉවර කරන එක නෙමෙයි. පෙළ පොතේ තියෙන ටික කරලා ඉවර කරන එක නෙමෙයි. වලට තව කෙනෙකුට කියලා දී ගන්න පුළුවන් මට්ටමට අදා ගන්න ඕනේ. එහෙනම් සන්ධියයි කියමු බලන්න. දැන් කටි සන්ධියයි සරල වචනය වැඩි විස්තර නැහැ. පද කෙටි කිරීම සඳහා සන්ධියයි පද කෙටි කිරීම සඳහා. හයියෙන් කියන ගෙදර ඉන්න ගම සන්ධි මොකටද? කැමරා ඔන් කරගෙන ඉල්ලා. සන්ධි මොකටද? පද කෙටි කිරීම සඳහා. ඇයි පද කෙටි කරන්නේ? මොකටද ඇයි පද කෙටි කරන්නේ? නිකන් ඉන්න බැරුවටද? අත කානවටද? උදේ පහසුවට. ආන් හරි. සන්ධි අපි පද කෙටි කරන්නේ එකක් උච්චාරණයේ පහසුව, ශබ්දයේ කෙටි වෙනවා, භාෂාවේ ව්‍යක්ත බවක් පාණ්ඩිත්‍යයක් එකකින් මතුවෙනවා. අන්නේ ප්‍රයෝජන තියෙන නිසා හොඳ නිකන් මේ පද කෙටි කරන්නේ නැහැ. එහෙනම් සන්ධි ඇයි කියලා මොකටද කියලා ඔයාලා දන්නවා. ඊළඟට සන්ධියක් කියන්නේ මොකද්ද? සරල අර්ථයේ ගැළපීම. සන්ධියක් කියන්නේ මොකද්ද? ගැළපීම. අයි කියන බලන්න මොකද්ද? ගැළපීම. මොකක්ද ගලපන්නේ? ගලපන්නේ මොකද්ද? පද දෙකක අකුරු. මොකද්ද ගලපන්නේ? පද දෙකක අකුරු. කියන්න බලන්න මොකද්ද ගලපන්නේ? පද දෙකක අකුරු. කොහේ තියෙන අකුරුද? කියන්න බලන්න. දැන් හරියට කියන්න බලන්න. මුල් පදයේ අග අකුරක්, අග පදයේ මුල් අකුරක් තමයි ගලපන්නේ. ගලපන්න නම් තියෙන්න ඕනි සුදුසුකම මොකද්ද? අන්‍යෝන්‍ය සම්බන්ධයක් තියෙන්න ඕනි. සමානකමක් තියෙන්න ඕනි. මොකද්ද සුදුසුකම? අන්‍යෝන්‍ය සම්බන්ධයක් සමානකමක් තියෙන්නට ඕනි. පැහැදිලිද? අන්‍යෝන්‍ය සම්බන්ධයක් සමානකමක් තියෙන්නට ඕනි. ආන් එහෙම පද තමයි අපිට ගලපන්න පුළුවන් වෙන්නේ. හරිද?
ඒ වගේම සන්ධි කරද්දී අපිට බාධා වෙන අකුරු ආවොත් මොනවද කරන්න කියලා අපි ඊළඟ පියවරේ කතා කරමු. දැන් චුට්ටක් මම කතා කළා. ඔතනට වෙනකන් තේරුණා නම් ඇති. ඒ නිසා සන්ධි වල නියම නිර්වචනය කොහොමද දෙන්න ඕනි එහෙනම්? සන්ධි කියන එක නියම නිර්වචනේ. ඊට පස්සේ ඒක යට දාලා තියෙනවා පොඩියට. නිබන්ධනේ දාලා තියෙනවා. කොහොමද? ඕනෑම එතන නෙමෙයි. ආයක දාලා නැද්ද මං නිබන්ධනේ? ඒක දාලා නැහැ. ඒක මෙහෙම ලියාගමු. ඔන්න සන්ධියක් කියන එක ඔය ඔක්කොම එකතු කරලා අපිට එක වාක්‍යයක් හදා ගන්න පුළුවන් වෙන්න ඕනේ. කොහොමද හදාගන්නේ? මෙහෙම ලියා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔය ඔක්කොම එකතු කරලා පොඩි වාක්‍යයක්. අපි මෙහෙම ලියාගමුකෝ. පූර්ව අපර නැහැ මෙහෙම ලියමු. පූර්ව අපර ගුණ ටික වචන අමාරු ඉන්නේ. මුල් පදේ හා අගපදේ මුල් පදේ sorry ඒක ඒ බඩේ නේ මුල් පදේ හා අගපදය මුල් පදේ හා අගපදය තුල අන්‍යෝන්‍ය සම්බන්ධයක් තිබේ නම් අන්‍යෝන්‍ය සම්බන්ධයක් තිබේ නම් ඒක තව දාගන්න වචන ටිකක් යුක්තාර්ථවත් බව සුදුසු බවක් සමානකමක් ඒ වගේ මුල් පදේ හා අග පදේ තුල අන්‍යෝන්‍ය සම්බන්ධයක් තිබේ නම් එම පද දෙකේ වරහන් ඇතුලේ දාගන්න මුල් පදේ අග අකුරත් අග පදේ මුල් අකුරත් මුල් පදේ අග අකුරත් අග පදේ මුල් අකුරත් එම පද දෙකේ අකුරු මනාව ගැලපීම අකුරු මනාව ගැලපීම සන්ධිනම් වේ කියලා දාගෙන අර ඔක්කොම එකට ඒ කියන්නේ වෙන් වෙලා තියෙන පද දෙකක් තියෙනවා ඒ පද දෙකේ සමානකමක් තියෙනවා නම් අන්‍යෝන්‍ය සම්බන්ධයක් තියෙනවා නම් යුක්තාර්ථවත් බවක් තියෙනවා නම් අන්නේ පද දෙකේ මුල් පදේ අග අකුරත් අග පදේ මුල් අකුරත් ඒ අකුරු නිසියාකාරයෙන් මනාලෙස ගැලපීම තමයි සන්ධියක් කියලා කියන්නේ. එනම් ඔය පෙරපර වනන් නිසි විදිනි ගලපනු සඳනම් එහෙම නැත්නම් පෙරපර වනන් ගලපනු සඳනම් එහෙම එකක් දුන්නා නේද පෙරපර වනන් ගලපනු සඳනම් පූර්ව අපර වර්ණයන් ගැලපීම සන්ධිනම් වේ එහෙම නැත්නම් පූර්ව අපර වර්ණයන් නිසි ආකාරයෙන් සුදුසු විදිහට ගැලපෙන විදිහට එකතු කිරීම ගැලපීම සන්ධිනම් වේ කියලා අපි කතා කළා. අන්න විදිහට පොඩ්ඩක් මතක තියාගන්න උතන්ට වෙනකන් සන්ධි කිරීමේ වාසිය මොකද්ද? සන්ධි කිරීමේ වාසිය. වාසි ටික මුලින් කිව්වා මුලින්ම පටන් ගත්තේ ඒක සන්ධි කරන්නේ ඇයි කියලා දුන්නේ. වාසි. පද කෙටි කිරීම, උච්චාරණයේ පහසුව, භාෂාවේ ව්‍යක්ත භාවය. ඔය තමයි කෙටි සන්ධි එක තියෙන. කෙටි කර දක්වන්නේ. ඔව්. හරි. ඊළඟට පුතේ සන්ධිවල ප්‍රභේද තියෙනවා. ඒ ප්‍රභේද ටිකත් කතා කරලම ඉස්සරහට යන්න. ඒ තමයි සන්ධි තියෙනවා ස්වර සන්ධි හා ව්‍යඤ්ජන සන්ධි. අභ්‍යන්තර සන්ධි හා බාහිර සන්ධි, නිත්‍ය සන්ධි හා අනිත්‍ය සන්ධි කියලා ටිකක් තියෙනවා. ඒක මම මෙහෙම කියලා දෙන්නම්. නිබන්ධනයේ ලියලා තියෙන නිසා ලියන්න දෙයක් නැහැ. අපි මෙහෙම එකක් ගමුකෝ. මේ වචන කියවන්න බලන්න. ඔහම තියෙද්දි කියවන්න බලන්න. සන්ධි ඒ ඔහම ඒ ගලපලන කිව්වේ. එහෙනම් මම මෙහෙම ලියන්නම්කෝ. දැන් කියන්න බලන්න. කියවන්න පුළුවන්ද? උච්චාරණය වෙනවද හරියට? නෑ නේද? ඒ නිසා අපිට සිද්ධ වෙනවා මෙන්න මේ අකුරු එකතු කරන්න. දනල්සය නෑ. මෙතන ස ඊළඟ මේ දෙකේ තුලම දී සන්ධි කියලා වචනේ හැදෙනවා දැන් උච්චාරණය කරන්න පුළුවන්. එහෙනම් ඔයාලට තේරෙනව නේද අකුරු දැන් අකුරු හැදෙන විදිහක් තියෙනවනේ. අල්ක යන්නයි අයන්නයි එකතු වෙලා හැදෙනවා ක. ওই විදිහට දන්නවනේ. අල්ක යන්නයි
උයන් ඇයි තුල හදනවා කු. ඔය විදිහට අකු හදන විදිහ දන්නවනේ. දැන් මේ වගේ ඒවා අපිට වෙන් කරලා තියන්න පුළුවන් ද භාෂාවේ? අකුරු වෙන් කරලා ස්වර ව්‍යංජන වෙන් කරලා හදන්න තියන්න පුළුවන් ද? කාලගේ දැනුම හැටියට කියන්න බලන්න. පුළුවන් ද බැරිද? බෑ. බෑ. වෙන් කරලා තිබ්බොත් උච්චාරණය කරගන්න බෑ. ආන් ඒ නිසා මේ අකුරු ගලපන එක, ඒ කියන්නේ පද දෙකක අකුරු නෙමෙයි, පද දෙකක් සෙට් කරන එක නෙමෙයි, තනි පදයක තියෙන අකුරු වල තියෙනනේ ස්වර, ඒවා වෙන් කරලා තියන්න බෑ. ආන් ඒව අනිවාර්යෙන් කළ යුතු සන්ධි. ඒ නිසා අන්නේ සන්ධි වලට කියනවා අභ්‍යන්තර සන්ධි. එහෙම නැත්නම් අභ්‍යන්තර සන්ධි. මේකේ භයන්තර කියලා තියෙන්නේ හොඳේ. අභ්‍යන්තර. ඔයාගේ ටියුට් එකේ හදාගන්න මේ. අභ්‍යන්තර සන්ධි විතරයි අයන්න දාගන්න. අභ්‍යන්තර සන්ධි. එහෙම නැත්නම් නිත්‍ය සන්ධි කියන්නේ අනිවාර්යෙන් කළ යුතු ඒවා. අකුරු අතර වෙන සන්ධි අනිවාර්යෙන් කරන්නට ඕනි. පද දෙකක් අතර සිද්ධ වෙන සන්ධිය කළත් එකයි නොකළත් එකයි. මෙන්න මේ සන්ධි අපි මේ වෙනකන් කතා කරපු එක කරන්නත් පුළුවන් නොකර ඉන්නත් පුළුවන්. මල් ලසුන කියන එක වෙනම තියන්නත් පුළුවන්, මලසුන කියලා පාවිච්චි කරන්නත් පුළුවන්. ඒවා අනිවාර්යෙන් කළ යුතු ඒවා නෙමෙයි. ආන් එක තමයි ස්වර සන්ධි හා ව්‍යංජන සන්ධි කියලා දෙකක් අපි කතා කරන්නේ. ඒක ඉස්සරහදී අපි කතා වෙනවා. එහෙනම් මතක තියාගන්න මෙන්න මේ වගේ අකුරක් අතර සිද්ධ වෙනක අනිවාර්යෙන් සිද්ධ කරන්න ඕනේ ඒවට අභ්‍යන්තර සන්ධි. එහෙම නැත්නම් නිත්‍ය සන්ධි කියලා කියනවා. නිබන්ධනේව විස්තර කරලා තියෙනවා, පොඩ්ඩක් බලාගන්න. මේ ටිකේ විස්තර කරලා තියෙන ටික. හරි. දැන් ඔයාලා දන්නවා සන්ධියක් කියන්නේ ගලපන එකක් කියලානේ. සන්ධියක් කියන්නේ ගලපන එකක් කියලා ඔයාලා දන්නවා. මේ පද දෙකක් ගැලපීමක් කියන එක දන්නවා. ගලපන්න නම් සුදුසුකම මොකද්ද කියලා දන්නවා. ඒ ඔක්කොම දැන් හරි. දැන් තමයි වැඩේ. දැන් ඔය දෙක ගලපන්න නම් ක්‍රමයක් තියෙන්න එපා, විදියක් තියෙන්න එපා. අපි කොහොමද දන්නේ ගලපන්නේ කොහොමද කියලා? තේරෙනවද? ආන් ඒක දැනගන්න විදිය තමයි මේ කියන්නේ. ඒකට අපි කියනවා සන්ධි විදි. සන්ධි විදි. මම මේ නෝට් දෙන්න නැත්තේ පුතේ නිබන්ධනේ තියෙන නිසා. ආවට නිබන්ධනේ වේලාසනින් එවලා තියෙන නිසා තමයි නෝට් දෙන්න නැත්තේ. නැත්තම් මේ මේවා එහෙම අපව ලියන එක අපරාධයක් නේ. දැන් මේකේ තියෙන ටික අපව ලියන එක අපරාධයක්. ඒ නිසා මම නෝට් දුන්නේ නැත්තේ ඒකයි. දැන් මේවා හිස්තැන් ලියන්න වෙනකොට මම කියනවා මෙන්න මෙතන මේක ලියාගන්න, මේවා ලියාගන්න කියලා කියනවා. එතකොට ඒ ලඟ වෙනකොට කියන්න. හරි. මෙන්න මේ දෙක එකතු කරන්න ක්‍රමයක් තියෙන්න එපා, විදියක් තියෙන්න එපා. ආන් ඒ ක්‍රමය ගැන තමයි මේ කතා කරන්න යන්නේ. දැන් හරියට එක මේ වගේ මම උදාහරණයක් ගන්නම්කො. ඔන්න වඩු බාසුන් නැහැ කෙනෙක් ඉන්නවා. කවුද ඉන්නේ? වඩු බාසුන් නැහැ කෙනෙක් ඉන්නවා. වඩු කාර්මිකයෙක් ඉන්නවා. එයාට ලී කෑලි දෙකක් ගිහින් දෙනවා. මෙන්න මේ ලී කෑලි දෙක අපිට එක ලීයක් කරලා දෙන්න කියලා. දැන් ඉතින් වඩු බාසුන් නැහැ තර හිනහ වෙලා එක ගන්නවා. කීයක් හරි ගාණක් හොයා ගන්න පුළුවන් වැඩි ජොබ් එකක් සෙට් උනේ. මේ දෙක සුපිරියට හදලා දෙන්න ඕනේ. දැන් මේ ලී කෑලි දෙකේ කෑල්ලක් මෙහෙමයි තියෙන්නේ. එකක් ගාන්ට මෙහෙම තියෙනවා, එක කෑල්ලක් මේ පැත්තට තියෙනවා. දැන් මේක ලස්සනට තනි ලීයක් වගේ පේන්නත් ඕනි, ඒක ලී දෙකක් වගේ පේන්නත් බෑ. දැන් වඩු බාසුන් නැහැ මොකද කරන්නේ? ඒ වඩු බාසුන් නැහැට සිද්ධ වෙනවා ආයුධ ටික ඉස්සෙල්ල හොයාගන්න. දැන් බාසුන් නැහැ හතර වටේ ඇවිදලා කොහොම හරි කළා මිටිය, ඊට පස්සේ නියන, කියත ඔක්කොම ටික උස්සගෙන එනවා. උස්සගෙන ඇවිල්ලා දැන් එයා බලනවා ලී දෙක තියලා සෙට් කරන්න බෑ. මොකද එක විදිහට සෙට් කරන්නත් ඕනි. මේ පැත්ත හරවලා සෙට් කරන්නත් බෑ. ඒතර කෑල්ලක් අර පැත්තට ගිහිල්ලා තියෙනවා. මේ පැත්තනු සමාන වෙන්න ඕනි, මේ පැත්තනු සමාන වෙන්න ඕනි. මැදින් පේන්නත් බෑ. මේ මිනිස්සයාට මොකද කරන්න වෙන්නේ? ක්‍රම ටිකක් තියෙනවනේ කරන්න. එක්කෝ මේ කෑල්ල කපලා දාන්න වෙනවා. එක ක්‍රමයක්. එහෙම නැත්තම් මේකට හරියන්න තව කෑල්ලක් සෙට් කරන්න වෙනවා. දෙවෙනි ක්‍රමය. හරිද? එක්කෝ එක කෑල්ලක් කපන්න වෙනවා, එක්කෝ එක කෑල්ලක් සෙට් කරන්න වෙනවා. එහෙමත් නැත්නම් මේකට හරියන්න මේ පැත්තෙන් කෑල්ලක් කපන්න වෙනවා. ඔන්න තව ක්‍රමයක් එයාට. එහෙමත් නැත්නම් එයාට සිද්ධ වෙනවා මේ විදිහට මේ උස වැඩි වුණා එක. මේ ගානට ඇවිල්ලා මෙහෙම කෑල්ලක් සෙට් කරන්න පුළුවන්. ඔය අපි සෙට් කරනවා වගේ සෙට් කළොත් නම් පොල්ලෙක් ගහලා යන්නේ.
දැන් ඒ විදිහට සෙට් කරන්නත් පුළුවන්. දැන් ක්‍රම කීපයක් තියෙනවනේ. එක්ක තියෙන කෑල්ලක් අයින් කරනවා, එක්ක අලුතෙන් එකක් ගේනවා. මේ දිගම ඕනි කිව්වොත් මෙතනින්ම කපලා දාලා කොටු මේ වගේ කෑල්ලක් ගෙනහල්ලාම සෙට් කරන්නත් පුළුවන්. ක්‍රම කීපයක් තියෙනවා. පැහැදිලි නේද ක්‍රම කීපය? ඒ ක්‍රම කීපය කරන්න බාසුන් නැහැට ආයුධත් ඕනි. නිකම් බෑ, නියන ඕනි, මිටිය ඕනි. ඒ ඔක්කොම ඕනි. ආන් ඒ වගේ පුතේ වඩු බාසුන් නැහැට මෙන්න මේ ලී කෑලි දෙක තමිලීයක් බවට පත් කරන්න ආයුධ අවශ්‍යයි වගේ. ආයුධ ඕනි වගේ. ඒ ආයුධ පාවිච්චි කරලා කපලා කොටලා නිකන් මේ කපනවා කොටනවා අලුතෙන් කෑලි ගේනවා මෙතන එන එන සෙල්ලමක් දාලා මොකක් හරි සෙල්ලමක් දාලා එයාට සිද්ධ වෙනවා තනි ලීයක් බවට පත් කරන්න. මෙන්න මේ පද එකතු කරන එකත් ඒ වගේමයි. මේක හරියට වඩු වැඩක් වගේ. වඩු බාසුන් නැහැ කෙනෙක්ගේ වැඩක් වගේමයි තියෙන්නේ. ඒ තමයි සමහර වෙලාවට මෙන්න මේ සන්ධි වෙන පද දෙකේ අගපදේ මුල අකුර ගැලපෙන්නේ නැති වුණාම ඉවත් කරන්න වෙනවා. ඉවත් කරන සමහර වෙලාවට අලුතෙන් අකුරක් ගේන්න වෙනවා. සමහර වෙලාවට මේ පැත්තේ තියෙන අකුර ගැලපෙන්නේ නැහැ, බාධාවක්. ඒ නිසා ඒක ඉවත් කරන්න වෙනවා. සමහර වෙලාවට එතන අලුතෙන් අකුරක් ගේන්න වෙනවා. මේ දෙකම ඉවත් කරන්න නැතුව මැදට අකුරක් ගේන්න වෙනවා. සමහර වෙලාවට මෙන්න මෙතන තියෙන අකුර ඩබල් කරන්න වෙනවා. සමහර වෙලාවට මේකේ හැඩේ මේ පැත්තට ගෙනියන්න වෙනවා. සමහර වෙලාවට මේ පැත්තේ හැඩේ මේ පැත්තට ගේන්න වෙනවා. ඔය වගේ එක එක දේවල් කරලා හරියට වඩු බාසුන් නැහැ ආයුධ පාවිච්චි කරලා වෙන් වෙලා තිබිච්ච ලී කෑලි දෙක තනි ලීයක් බවට පත් කරනවා වගේ අපිටත් සිද්ධ වෙනවා. මෙන්න මේ වෙන් වෙලා තියෙන පද දෙක අකුරු ඉවත් කරලා අලුතෙන් අකුරු ගෙනහල්ලා මොකක් හරි සෙල්ලමක් දාලා මෙතන දන්න උපරිම සෙල්ලම් ටික දාලා දක්ෂතා ටික දාලා මේක තනි වචනයක් බවට පත් කරන්නට ඕනි. වඩු බාසුන් නැහැට නම් ආයුධ තියෙනවා කරන විදි ටිකක් තියෙනවා. ආන් මේ වගේ අපිටත් තියෙනවා ඒ පද දෙක තනි පදයක් කරන ක්‍රම ටිකක්. ඒ පද දෙක තනි පදයක් කරන ක්‍රම ටිකක් තියෙනවා. ඒ තමයි ලෝප ආදේශ ආගම දීර්ඝ දිප්ප දිප්ප සමීකරණ ආරෝපණ කියත් තියෙනවද ක්‍රම? පළවෙනි ආයුධය, දෙවෙනි ආයුධය, 3 4 5 6 7ක් අපි ගත්තා. තව මේවා බෙදීම් දෙක 10ක් විතර එනවා. ඒ තමයි ලෝපේ කියලා ආයුධයක් අපිට තියෙනවා. ලෝපේ කියලා ක්‍රමයක් තියෙනවා. ආදේශ කියලා එකක් තියෙනවා. ආගම කියලා එකක් තියෙනවා. දීර්ඝ කියලා එකක් තියෙනවා. දිත්ව කියලා එකක් තියෙනවා. සමීකරණ කියලා එකක් තියෙනවා. ආරෝපණ කියලා එකක් තියෙනවා. හරිද? මෙන්න මේ ටික තමයි පුතේ ආයුධ. හරියට වඩු බාසුන් නැහැ ගාව තියෙන ආයුධ වගේ අපිට තියෙන බරාවි. මේව පාවිච්චි කරලා තමයි වෙන් වෙලා තියෙන පද දෙක එකතු කරන්න මේ අපි උත්සාහ කරන්නේ. දැන් අපි ලෝපය බලමු. මේ ආයුධය කොහොමද පාවිච්චි කරන්නේ? සමහර වෙලාවට මෙන්න මේ පද දෙක එකතු කරන්න යද්දී අගපදේ මුල අකුර බාධාවත් නම් අගපදේ මුල් අකුර බාධාවත් නම් අපි මොකද කරන්නේ? මොකක් කරන්න ඕනේ? ඔයාලා කියන බලන්න. මොකද්ද කරන්න ඕනේ? ඔයාලගේ වචනින් කියන, මේ මේකේ වචන නෙමෙයි. ඔයාලගේ වචනින් කියන්නේ මොකද්ද? කො කතා කරන්නකො. ඉවත් කරනවා බං. ඉවත් කරන එක කියන්න බැරිද? ඉවත් කරන්නට ඕනේ. මොකද්ද කරන්නේ අපි? ඉවත් කරනවා. එහෙම නැත්තම් නොකියා හරිනවා. නොකියා හැරීම. නැත්තම් කපා දැමීම ඕන එකක් ගන්න පුළුවන්. එතකොට මේ අගපදීනේ අපි අයින් කළේ. අගපදී අකුරක් කපා හරිනවට අපි කියනවා පුතේ. අග අකුරක් කපා හරිනකොට අපි කියනවා මේක පූර්ව පදේද පරපදේද? පරපදේන. මෙතන සොරයක් නම් අපි ඉවත් කළේ, සොරයක් ඉවත් කළා නම් මේකට අපි කියනවා පරස්පර ලෝපය. ඒ අපි සන්ධියට ගියාම කියලා දෙන්නම්. එහෙනම් මෙතන තේරුම් ගන්න ඕනි කාරණේ තමයි
අපිට අකුරු ඉවත් කරද්දි මේ පරපදයේ අකුරුත් අපිට ඉවත් කරන්න වෙනවා. වචනේ තියෙන අගපදයේ මුල අකුර සමහර වෙලාවට ඉවත් කරන්න වෙනවා. හරිද? ඒක ඉවත් කරලත් පුළුවන්. එහෙම නැත්තං ඒක බාධාවක් නෙවෙයි නම් මෙතන නම් බාධාව තියෙන්නේ මුල් පදේ අගකුරක් ඉවත් කරන්න පුළුවන්. එතකොට ලෝපේ අපිට විදි කීපයකින් පාවිච්චි කරන්න පුළුවන්. අගපදයක් ඉවත් කරන්නත් පුළුවන්, මුල් පදයක් ඉවත් කරන්නත් පුළුවන්. එහෙනම් ඒ දෙවිදිහට අපිට පුළුවන් මොකක් කරන්නද? ලෝපේ කියන ආයුධය පාවිච්චි කරලා, විදිය පාවිච්චි කරලා, ක්‍රමය පාවිච්චි කරලා, ඒ අකුරු ඉවත් කරලා, බාධක අකුරු ඉවත් කරලා පද දෙක ගැලපීම. එහෙනම් ලෝපේ කියන එක මොකක්ද? එතන ලියාගන්න නිබන්ධනේ, නිබන්ධනේ ලියාගන්න මෙතන මේ තියෙන ලෝපේ කියලා. ලෝපේ කියන තැන පොඩියට ලියන්න, පොඩියට ලෝපේ කියන එක ලියන්න. බාධක අකුරු නැත්නම් බාධාවන අකුරු, බාධාවන අකුරු ඉවත් කිරීම නොකියා හැරීම, ඉවත් කිරීම නොකියා හැරීම ලෝපේ නම් වේ. එහෙනම් ලෝපේ කියලා කියන්නේ මොකද්ද? සන්ධි වෙන සන්ධි පද දෙක සන්ධි කරද්දී බාධක අකුරක් තියෙනවා නම් ඉවත් කිරීම. අපි ගමු මෙහෙම එකක්. ගුරුතුමා මේ මුල් පදේ, මේ අග පදේ. දැන් හැදෙන්න ඕනි සන්ධි පදේනේ අපි භාවිතයේ තියෙන එක මොකද්ද? ගුරුතුමානේ. ගුරුතුමා. දැන් මේ ගුරුතුමා කියන එක හැදෙන්න බාධායි මේ උයන්නේ. බාධාවක් තියෙනවා මේ උයන්නේ. ඒ උයන්න අපි මොකද කරන්නේ? ඉවත් කරනවා. ඉවත් කළාට පස්සේ ඉතුරු වෙනවා ගුරුතුමා. දැන් ඊට පස්සේ මේ පද දෙක නිකම්ම එකතු වෙනවා, ගුරුතුමා වෙනවා. එහෙනම් අපිට බාධක අකුරක් තියෙනකොට ඉවත් කරලා දානවා. බාධක අකුරක් තියෙනකොට ඉවත් කරලා දානවා. ආන්ගේ ඉවත් කරලා දාන එකට අපි කියනවා ලෝපය කියලා. මොකක් කියලාද කියන්නේ? ලෝපය කියලා අපි කියනවා. තේරුණාද? මේ උදාහරණත් එක්ක අපි ඉස්සරහට කතා කරනවා. එහෙනම් ලෝපය කියලා කියන්නේ අකුරු ඉවත් කිරීම, නොකියා හැරීම, අයින් කර දැමීම. ඇයි අයින් කරලා දාන්නේ? බාධාවක් වන නිසා. අතෝසන ලෝපය කියන ආයුධය පැහැදිලියයි. මොකද යුද්ධයකට යද්දී ආයුධ ටික හොඳට උරු වෙලා යන්න ඕන. T-56 අරගෙන යුද්ධකට ගියොත් ඌ ඒකේ අඩුම ගානේ කොකා ගස්සන්නවත් දන්නේ නැති වුණොත් මොකද වෙන්නේ? වෙඩි වරුසාවක් නාල එන්න වෙන්නේ. නාර වැල් ටික එහෙම එළියට පයින්නවා. එනිසා යුද්ධයකට යන්න ඉස්සෙල්ලා, සංග්‍රාමයකට යන්න ඉස්සෙල්ලා ආයුධ හොඳට පුහුණු කරන්නට ඕනි. ආන්ගේ පුහුණු කිරීම තමයි මේ කරන්නේ. හරිනේ. ඔන්න එක ආයුධයක් හරි. රෙඩි නේද ආයුධය තියාගෙන වැඩේට? ඈ එහෙම ගේමක් දෙන්න යන්නේ අද? එකක් හරි. දෙවෙනි ආයුධය ඒ තමයි සන්ධි වෙන පද දෙකක් තියෙනවා මෙන්න මේ පද දෙකේ. මෙතන තියෙන අකුරු ඉවත් කරනවා. මේක ගැලපෙන්නේ නැහැ, මේක අපිට බාධාවක්, ඒ නිසා ඉවත් කරනවා. ඉවත් කරන එකට අපි කිව්ව මොකද්ද? ලෝපය. හැබැයි ඉවත් කළාට අඩුවකුත් තියෙනවා. මෙතන ඉවත් කළාට පස්සේ හිස්. හරියට අර බඳින්න ඉන්න වෙලාවේ දෙපැත්තෙන් කවුරු හරි අඩු වුණාම හිස්නේ. කොණ්ඩයක් දාවු නැත්නම් කොල්ලෝ දෙන්නේ බැඳ වගේ තියෙයි. හරිද? දැන් මෙතන අඩු වුණොත් දැන් අපි තු මේ කොල්ල අයින් කළා දාමුකෝ. දැන් මේක අඩු වුණොත් දැන් බඳින්න එකෙක් නැහැනේ. නැති වුණොත් මොකද කරන්නේ? පොල් පිත්තක් හරි මෙතනින් ගෙනත් තියන්න එපා, මොකක් හරි තියෙන්න එපා. ඒ නිසා එකක් ගේනවා. තියෙන එක්කෙනා ඉවත් කළා ගැලපෙන්නේ නැති නිසා උන්ගේ කේන්දර ගැලපෙන්නේ නැහැ. මොකක් හරි හෙන ගිහිලා යනවා එකට හිටියොත්, ඒ නිසා අලුතෙන් එක්කෙනෙක් මෙයා ඉවත් කළා ගෙනාවා. ආන්ගේ ගේන එකට, ඒ කියන්නේ තියෙන අකුරු ඉවත් කරගෙන අලුතෙන් අකුරක් එන එකට අපි කියනවා ආදේශය කියලා. ආදේශය කියන්නේ ආක්‍රමණයක් වගේ. ආක්‍රමණ වගේ. දැන් ඉස්කෝලේම ගියාම ඔයාලා හිතන්නකො, ඔයාලා වෙනද ඉන්න පුටු අල්ලගෙන ඉන්නවා. කවුරු හරි ඔයාලා වාඩි වෙන තැන වාඩි වෙලා, හරි සද්භාවයෙන් කාරුණික, ඔයා හොඳයි ඔයා ඔතන ඉන්න මං අතනින් වාඩි වෙන්නම් කියලා වාඩි වෙනවද? අරෝගේ බෙල්ලෙන් ඇදලා පයින් උද්ගාල එළියට දාලා වාඩි වෙනවද? ඈ ඔයාලනේ දන්නේ කරන එක. ඒ මොකද්ද ඔයාලා කරේ? ආක්‍රමණයක් කළා. තමන්ගේ තැන වෙන එකෙක් ආක්‍රමණය කළා,
ඔයාල ගිය ගමන්ම ඒ ආක්‍රමණය කළ තමයි උදේට බුදුන් වඳින්න යනවා නම් ඒ ඔක්කොම කරන්නේ අර සද්භාවයෙන් කරන වැඩේ කරලා. හරුට දෙක තුනක් ඇනලා ඒ ඔක්කොම කරලා තමයි උදේ ගිහිල්ලා මල්ටි කුත් පූජා කරලා බුදුන් වඳින්නේ. එතකොට ඒ අයින් කරලා එතනට ඔයා ගිහිල්ලා වාඩි වෙනවනේ. එතන අඩුවක් තියෙන්නේ. ඔයා එතනට ගිහිල්ලා වාඩි වෙක හැකියි ආක්‍රමණයක් වගේ සතුරෙක් වගේ තියෙන එක ඉවත් වෙනවා. අලුතෙන් එකක් එනවා. මොකටද? තියෙන අකුර ඉවත් කළාට පස්සේ මේ දෙක ඒත් එකතු කරන්න බෑ. මේ පද දෙක ඒත් එකතු කරන්න බෑ. එකතු කරනවා නම් ගැළපී මේ තව අකුරක් ගේන්න ඕනි. එහෙනම් ආදේශය කියන එක ලියාගන්න. ආදේශය කියන එක ඉස්සරහින් ලියාගන්න. අකුරක් වෙනුවට අකුරක් වෙනුවට වෙනත් අකුරක් පැමිණවීම. අකුරක් වෙනුවට වෙනත් අකුරක් පැමිණවීම. වෙනත් අකුරක් පැමිණවීම. හරි, ආදේශය කියන එකත් ඔන්න දෙවෙනි ආයුධෙත් පුහුණු වුණා. තුන්වෙනි එක ආගම. මේක හරිම ලේසි. මේක හරිම ලේසි ඈ. ඇයි ඒක ලේසි කියන්නේ? ඒක මිතුරෙක් වගේ පද දෙක වෙන් වෙලා තියෙනවා. මුන් දෙන්න එකතු වෙන්නෙත් නෑ. ඔහේ බලාගත් අත බලාගෙන ඉන්නවා. අලුතෙන් අකුරක් මැදට එනවා. අහනවා, ඇයි උඹලා දෙන්න වෙන් වෙලා ඉන්නේ? එකතු වෙල්ල කියලා උපදෙස් දෙනවා. මේ දෙක එකතු කරලා දානවා. තියෙන එකදු අකුරකටවත් හානියක් කරන්නේ නැහැ. දෙපැත්තේ තියෙන කිසිම අකුරකට හානියක් කරන්නේ නැතුව අලුතෙන් අකුරක් ඇවිල්ලා අර වෙන් වෙලා තියෙන පද දෙක එකතු කරන එකට කියනවා ආගම සංධිය කියලා, නැත්නම් ආගම විධිය කියලා. හරි ලේසි. හරියට මේ තරහ වෙලා ඉන්න ජෝඩුව යාළු කරන්න තව එක්කෙනෙක් ආවා වගේ. හරි, ලියා ගන්න. එහෙනම් ආගම කියලා කියන්නේ පද දෙක අතරට අලුතෙන් අකුරක් පැමිණවීම. පද දෙක අතරට අලුතින් අකුරක් පැමිණවීම. පද දෙක අතරට අලුතින් අකුරක් පැමිණවීම. පද දෙක අතරට අලුතින් අකුරක් පැමිණවීම. වරහන් ඇතුලේ දාගන්න. කිසිදු අකුරට හා අකුරකට හානියක් නොවේ. කිසිදු අකුරකට හානියක් නොවේ. කිසිදු අකුරකට හානියක් නොවේ. ඔන්න දැන් ආයුධ තුනක් ගැන ඉගෙන ගත්තා. ඊළඟට පුතේ මේ දීර්ඝ විදිය. මේ දීර්ඝය කියන එක සංස්කෘත භාෂාවෙන් එන සන්ධි විදියක්. සංස්කෘත භාෂාවෙන් එන එකක්. ඒක ඔයාලට ආදේශය යටතේ අපි උගන්වනවා. ගාත්‍රාදේශය යටතේ අපි උගන්වනවා. ඒක වෙන්නේ කොහොමද කියන ස්වරාදේශ sorry ස්වරාදේශය යටතේ අපි සිද්ධ වෙනවා මේ දීර්ඝ විදිය වෙන්නේ කොහොමද කියලා. දීර්ඝය කියන්නේ මෙතනත් කෙටි ස්වරයක් ඇවිල්ලා මෙතනත් කෙටි ස්වරයක් ඇවිල්ලා ඒ දෙක වෙනුවට දීර්ඝ ස්වරයක් ආදේශ වීම. දීර්ඝ ස්වරයක් පැමිණීම. ඒ කියන්නේ තියෙන අකුරු දෙක දීර්ඝ වෙනවා. දැන් අපි හිතමුකෝ අයන්නයි අයන්නයි දෙකක් එකට කියනකොට සාමාන්‍යයක ගුණ වෙලාවම ආයන්නක් වෙන්න එපා. අර ඊයන්නයි ඊයන්ු දෙකක් තියෙනකොට ඒක ඊයන්නක් වෙනවා. ආන් ඒ වගේ එකක් මෙතන තියෙන්නේ. එතකොට මේ මෙතනත් සන්ධි වෙන පද දෙකේ මුල් පදයේ අග අයන්නක් ඇවිල්ලා අගපදයේ මුලත් අයන්නක් ඇවිල්ලා ඒ දෙක වෙනුවටම ආයන්නක් එනවා. මෙතන ඊයන්න තිබිලා මෙතනත් ඊයන්නක් තිබුණොත් ඒ දෙක වෙනටම ඊයන්නක් එනවා. එහෙනම් මේ දීර්ඝ විදියේදී කියන්නේ පද දෙකේම දෙපැත්තටම සොර අකුරු දෙකක් කෙටි සොර දෙකක් ඇවිල්ලා ඒ දෙක දීර්ඝයක් බවට පත්වීමයි. එහෙනම් මේක ලියාගන්න ඉස්සරහින් කෙටි සොර දීර්ඝ බවට පත්වීම. කෙටිසොර දීර්ඝ බවට පත්වීම. ඒවා ඒ සන්ධියට ගියාම ඉගෙන ගන්න පුළුවන් පුතේ. ආයුධය හඳුනාගත්තම ඇති. කෙටිසොර දීර්ඝ බවට පත්වීම. කෙටිසොර දීර්ඝ බවට පත්වීම. පැහැදිලිද? කෙටිසොර දීර්ඝ බවට පත්වීම. ඊළඟට දිට්ඨ. ඕක නම් මරුව. ඒ තමයි සන්ධි වෙන පද දෙකක් තියෙනවා. සන්ධි වෙන පද දෙකේ මේ දෙක එකතු කරන්න ගියාම මදි, අකුරු මදි, පද මදි. එතකොට මොකද දන්නවද කරන්නේ?
මෙන්න මේ සන්ධි වෙන පද දෙකේ අග පදයේ මුල් පදයේ තියෙන මුල් පදයේ අග තියෙන ව්‍යංජන අකුර මොන අකුරද? ව්‍යංජන ඈ වෙන අකුරක් එහෙම බෑ. ව්‍යංජන අකුර ඩබල් කරනවා, දෙකක් බවට පත් කරනවා. උදාහරණයකුත් එක්ක මේක යන්කො. පොල් අත්. වචනේ මොකද්ද? පොල් අත්. දැන් මෙතන තියෙන මුල් පදයේ මේ අග පදයේ. දැන් මෙතන ව්‍යංජන අකුර මොකද්ද තියෙන්නේ? මේ ලයන්. එන එක මොකක් වෙන්න ඕනිද? මොකක් වෙන්න ඕනිද? දෙකක් කරනවා. අන්න දෙකක් කළා. දෙකක් කළා. දෙකක් කරලා මෙන්න මේ ලයන් නැහැ, මේ ලයන් නැහැ එකතු කළාම ල වෙනවනේ. ඒතර මේ ටික එහෙමයි ඈ. මේ අකුරු එහෙමයි. වෙනස් වෙන්නේ නැහැ. ඒතර පොල් ලත් අල්ල යන. එතකොට මේකෙන් තේරුම් ගන්න ඕනි දේ තමයි දිත්ව කියලා කියන්නේ සන්ධි වෙන පද දෙකේ මුල් පදේ අග තියෙන, මුල් පදේ අග තියෙන ව්‍යංජන අකුර දෙකක් බවට පත් කරනවා. ව්‍යංජන අකුර දෙකක් බවට පත් කරනවා. දෙකක් බවට පත් කරලා හදාගන්න සන්ධිය. ඒ විදිහටත් අපිට සන්ධි හදන්න පුළුවන්. එහෙනම් දිත්වේ කියන එක ලියාගන්න මුල් පදේ අග ඇති ව්‍යංජන අකුර, මුල් පදේ අග ඇති ව්‍යංජන අකුර දෙකක් බවට පත් කිරීම. මුල් පදේ අග ඇති ව්‍යංජන අකුර දෙකක් බවට පත් කිරීම. මුල් පදේ අග ඇති ව්‍යංජන අකුර දෙකක් බවට පත් කිරීම. තේරුණාද ඒක? ඔන්න තව අවුදයක් ඉගෙන ගත්තා. මගත කවුරුහරි මොකක් හරි හැව්වද? හාන්දුරනේ මේ අර සර සර 18 තියෙන. එතකොට එතන සර 18 දී අය කියන එක ඒක දාන්න පුළුවන්. අයියා කියන තැනදී අයි කියන එක අයියා කියන තැනදී එහෙම දාන්න පුළුවන්. අපි අයියා කියනකොට අපේ සහෝදරයාගේ මෙහෙම මේ අකු මේක මෙතනද අයියා කියන තැනද? ඔව්. බෑ බෑ ඒක වෙන අකුරක්. හන්දේ එතකොට මේක වෙන්නේ අයි කියන එක වෙනකොට අර නිකන් අයි කියලා වෙනම තියෙන අකුර දාන්න වෙලද? බෑ බෑ ඒක දාන්න බෑ මෙතනට. මෙතන හැදෙන්නේ අල්ලා යන්න අයියන් නැහැ එකතු වෙලානේ. අර අයි කියන එක සම්පූර්ණ ස්වරයක්. මේක සම්පූර්ණ ස්වරයක්. පොඩි වෙලාවදී අපි කතා ඒක අපිට අයනවා සර. මෙතන අපිට අහු වෙනවා ඈ සොරාදේශ මේ සොරාදේශ සන්ධියේදී අයි අවු දෙකම ඕනි වෙනවා. එතනදී අපි මතු කරගමු එක. හරි. සමීකරණය ගණන් වලත් තියෙනනේ. සමීකරණය ගණන් වල සමීකරණය මොකද්ද? ගාන සමකිරීමනේ. ගාන සමාන කිරීමනේ නේ. හරිද මම? හරි. මේකෙත් ඒම තමයි. මේකෙත් සමීකරණය සමාන කිරීම. කුමක් සමාන කිරීමද? අකුරු සමාන කිරීම. අකුරු සමාන කිරීම. ඒ තමයි සන්ධි වෙන පද දෙකේ මෙන්න මෙතනත් මේ අකුරු දෙක අතරනේ සිද්ධ වෙන්නේ. මෙතන මයන්න තියෙනවා නම් මේ පැත්තටත් මයන්න අරන් යනවා. ඒතර අකුරු දෙක සමානයි. මේකට කියනවා පූර්ව රූප සන්ධිය. සමහර වෙලාවට අපිට සිද්ධ වෙනවා මෙන්න මෙතන තියෙන්නේ කයන්න නම් මෙන්න මේ කයන්න මේ පැත්තට ගේන්න සිද්ධ වෙනවා. මෙතනත් කයන්න බවට පත් කරනවා. ඒකට කියනවා පර රූප සන්ධිය. පුර රූප සන්ධිය හා පර රූප සන්ධිය. එහෙනම් අපි මොකද්ද මේ කලේ? දෙපැත්තේ අකුර සමාන කළා. දෙපැත්තේ අකුර මොකද්ද අපි කලේ? සමාන කළා. දෙපැත්තේ අකුර සමාන කරන එකට අපි කියනවා මොකක් කියලාද? සමීකරණ විදිය කියලා. මොකක් කියලාද කියන්නේ? සමීකරණ විදිය. පැහැදිලිද? එන අකුරු සමකිරීම කියලා දාගන්නකො. උදාහරණයක් මං ගන්නම්කො මේකට තේරෙන්න. වත් හල. වත් හල. මෙන්න මෙතන දැන් අල්ත යන්නනේ තියෙන්නේ. මෙතන මොකද්ද තියෙන්නේ? අල්ත යන්න. හරිද? අල්ත යන්න තියෙන්නේ. මේ පැත්තේ තියෙනවා හයන්න. මේ පැත්තේ අල් හයන්නයි අයන්නයි ඔහොමනේ හැදෙන්නේ. මෙතන පැත්තේ තියෙන ව්‍යංජනේ තමයි හ. මේ පැත්තේ අකුර මේ පැත්තට අරන් යනකොට මේ හයන්න ඉවත් වෙලා යනවා. මොකද මේ තයන්නේ මුට ඉන්න බෑ. මේක යනවා, අයින් වෙලා යනවා, බයටම අයින් වෙලා යනවා. හරියට ආදේශයක් වගේ තමයි.
ගිහිල්ලා මෙතන හයන්න ඉවත් කළා, මෙතන තයන්න ඉන්නවා ගිහිල්ලා. හැබැයි යන්නේ මේකේ කොපියක්. මේකේ කොපියක් යන්නේ. මේකම ගිහිල්ලා මෙතන තියලා මෙතන නැති වෙන්නේ නැහැ. මේකේ කොපියක් තමයි යන්නේ. ඒතර දැන් දෙපැත්තේ තයන්න සමානයි. දෙපැත්තේ තයන්න සමානයි. මේ දෙක තුන අත වුණා. ඊළාට වත්තල. ඔය කියලා දෙනවා ඉස්සරහදී මම මේ නිකන් පෙන්නුවේ. බලන්න දෙපැත්තේ තියෙන අකුර සමාන කිරීම තමයි මේ සමීකරණය කියලා කියන අකුරු සමාන කරනවා. මේ පැත්තේ තියෙන අකුර මේ පැත්තටත් අරන් යනවා. සමහරවිට මේ පැත්තේ තියෙන අකුර මේ පැත්තටත් අරන් යනවා. එහා පැත්තට අරන් යනකොට, ඒ කියන්නේ මුල් මුල් පදේ අග අකුර නම් අරන් යන එකට කියනවා පූර්ව රූප සන්ධිය. අග පදේ තියෙන අකුර නම් කියන්නේ පර රූප සන්ධිය කියලා කියනවා. ඒ සන්ධි 10ට ගියාම ඒවා කියලා දෙන්න. ආරෝපණය කියන එකත් අපි ඉගෙන ගමුකෝ. ලියාගන්න සමීකරණය කියන එක අකුරු සම කිරීම කියලා විතරක් දාගන්නකෝ දැනට. අකුරු සම කිරීම. අකුරු සම කිරීම. ආරෝපණය කියන එක මාරම ලේසිය. ආරෝපණය කියලා කියන්නේ සන්ධි වෙන පද දෙකේ මුල් පදයේ අග, මුල් පදයේ අග මෙතන ව්‍යඤ්ජන අකුරක් එන්න ඕනි. ව්‍යඤ්ජන. අග පදයේ මුල ස්වරයක් එන්න ඕනි. මෙන්න මේ දෙක එකතු කරන එකට, මේ දෙක එකතු වෙන එකට අපි කියනවා ආරෝපණය. ආරෝපණය. අර මල් අසුන කියන එකේ මල් අසුන. මෙන්න මේ වගේ ආවොත් කොතන හරි මෙතන හල් ව්‍යංජන අකුරක් හා ස්වරයක් ආවොත් මේ දෙක ඉබේම එකතු වෙනවා. ඒ එකතු වෙන එකට තමයි ආරෝපණය කියන්නේ. මෙතන ල වෙනවා. එතකොට මල සුන. එහෙනම් මේ මල මේ ආරෝපණය කියන එක හැම සන්ධියකම වගේ යදෙනවා. හැම සන්ධියකම වගේ යදෙනවා. එහෙනම් ආරෝපණය කියන එකත් ලියා ගන්න. ආරෝපණය කියන එකත් ලියා ගන්න. මොකද්ද? ස්වර හා ව්‍යංජන එකතු කිරීම. ස්වර ව්‍යංජන එකතු කිරීම. ස්වර හා ව්‍යංජන එකතු කිරීම. ස්වර ව්‍යංජන එකතු කිරීම. ඔන්න ලෝප ආදේශ ආගම දීර්ඝ ද්විත්ව සමීකරණ ආරෝපණ. ලෝප ආදේශ ආගම දීර්ඝ ද්විත්ව සමීකරණ ආරෝපණය. ඒ ටික පැහැදිලිද දැන්? ආවුද ටික පැහැදිලි ඇත උසන්? ආවුද ටික? ඊළඟට පුතේ මෙතන තියෙනව නෙමෙයි. දැන් මොටිගේ විස්තරාත්මකව කතා කරන්න තියෙන නිබන්ධනයට යන්නකො පොඩ්ඩක්. නිබන්ධනයට ඊට පස්සේ මම මේ ටික පුහුණු කරන්නම්. පළවෙනි එක බලන්න, මේ ටික මෙතන ලියාගත්ත නේද ඔක්කොම. නිබන්ධනේ තියෙනයි ලියා ගන්න ඇති. දැන් ලෝපය කියන්නේ මොකක්ද කියලා විස්තරාත්මකව තියෙනවා. ලෝපය කියන එක මොකක්ද කියන එක විස්තරාත්මකව තියෙනවා. මේ තියෙන අකුරක් ඉවත් කිරීම, නොකියා හැරීම, ඒකට අපි ලෝපය කියනවා කියලා තියෙනවා. එතනට පුතේ උදාහරණයක් දාගන්න. අර ඉස්සල්ල ගත්ත උදාහරණෙම ගමු. ගුරු උතුමා. මේකේ උයන්න අපි ඉවත් කරනවා. ඉවත් කළා ගුරු තුමා කියලා හදාගන්නවා. ඔන්නෝම උදාහරණ ලියාගන්නක පොඩ්ඩක්. ලෝපය කියන එකට. ලෝපය. නිබන්ධනය. නිබන්ධනේ. එතන උදාහරණ දෙකක් විතර අපි දාගමු. තව එකක් අපි දාගමුකෝ. මැද ඇඟිල්ල. මැද ඇඟිල්ල කියන එකේ ඇයන්න අපිට බාධාවක් ඉවත් කළා. ඒක ඉවත් කළා හදා ගන්නවා මැද ගිල්ල. මැද ගිල්ල. එහෙනම් මේ සිද්ධ වෙන්නේ ලෝපය. ලෝපය. මේ ලෝපය කියන එක තේරෙන තමයි ඔය කලේ. ඊළඟට ආදේශය කියනක ඔයාලගේ නිබන්ධනයේ විස්තර කළා අපි. එතමයි ආදේශය කියලා කියන්නේ ස්වරයක් ආදේශ වෙන එකක් තියෙනවා, ව්‍යංජනයක් ආදේශ වෙන එකක් තියෙනවා. ඒකත් පොඩ්ඩක් කියලා දෙන්නම්කෝ. උදාහරණ දාගන්න. ඒ ආදේශ සන්ධියට ගියාම අපි ඒවා සාකච්ඡා කරනවා. බල ඉන්. මේකට අපි කියනවා විසන්ධිය. හාමුදුරුවනේ, ආ ඔතන ඔය මේ උදාහරණේ ස්වරාදේශ කියන එකටද ව්‍යංජන දේශය කියන එකටද?
මේක ස්වරාදේශය පුතේ, මේක ස්වරාදේශයට මේ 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 උදාහරණේ අර හරි. විස්තර කරපු ටික අපි උදාහරණ දැම්මේ නැහැනේ, ඒ නිසා මේ උදාහරණ ටික දාගෙන යන්නේ. මේක ස්වරාදේශ, ස්වරාදේශ බලයින්. මේ බලයින් කියන එකේ අල්ලා යන්නේ අයන් අපිට එළියට ගන්න වෙනවා, නැත්නම් හැංගිලා ඒවා අපි එතනට ගියාම කියලා දෙනවා, හරි ලස්සනට කියලා දෙනවා. මෙන්න මේ අයන්නයි ඊයන්නයි දෙකම වෙනුවට එනවා, එයන්න ආවේ කොහොමද කියලා කියලා දෙනවා. එයන්න හරිද? දැන් අයන්නයි ඊයන්නයි දෙකම වෙනුවට තමයි එයන්නක් ආදේශ වුණා. මේ තියෙන දෙක ඉවත් කරගෙන යාවේ, ඒ නිසා ආදේශ වුණා. ඊට පස්සේ මෙතන එනවා, ඊට පස්සේ ඒ ඊයන්න නැහැනේ. දැන් ايه مكتوب هنا؟ ඊට පස්සේ මෙන්න මේ ලයන්නයි එයන්නයි එකතු වෙලා ලේ වෙනවා. එතකොට බලෙන්, බලෙන් කියන එක හැදුනවා. බල ඉන් කියන එක තමයි බලෙන් බවට පත් වෙලා තියෙන්නේ. බල ඉන් බලෙන්. මේ පුතේ හැදිච්ච විදි ඔක්කොම කියලා දෙන්නම්. දැනට ඔතනට උදාහරණ විතරක් දාගන්නකෝ. මේක සංදීය. ඔතනට උදාහරණ ඕන නිසා තමයි මේ දෙන්නේ නිබන්ධනයට. හරිද? දඩකම්, දඩකම් මේකේ අල් කයන්න වෙනුවට යයන්නක් ආදේශ වෙනවා. දඩ යම් මෙතන වචනේ හැදෙනවා. දඩ යම් මේව එන හැටි ඔක්කොම කියලා දෙන්න. මෙතන මෙතන අල් කයන්නට යයන්න ආදේශ වෙන්නේ, අල් යයන්න ආදේශ වෙන්නේ. ඒවා මේ සොරේ වෙන් කරන්න උනේ. ඔය ගොඩක් කතා තියෙනවා පුතේ. ඒවා අපි ඒ අදාළ තැනට ගියාම කියන්නම්. දැනට උදාහරණ උතන්ට දාගන්නකෝ. මේක ඇවිල්ලා ගාත්‍රා දේශ සන්ධියේ. ගාත්‍රා දේශ සන්ධිය, ගාත්‍රා දේශ සන්ධිය. හරිද? ඒ දෙකට උදාහරණ දෙකක්. හරි. හරිද? ඔන්න දීර්ඝ විදියට දීර්ඝ සන්ධිය ගුණ අගුණ. ලේසි එකක්ගම ගුණ අගුණ. දැන් මේ ගුණාගුණ කියන එකේ ගුන් අයන යන්නේ අයන්නක් තියෙනවා. ඒකත් එළියට ගත්තා. මේ පැත්තෙත් අයන්නක් තියෙනවා. දැන් අයනු දෙකයි. අයනු දෙකක් තියෙනවා නම් මොකක්ද දෙන්න ඕනේ කිව්වේ? ආයන්නක් එනවා. හරිද? ඊට පස්සේ මේ දෙක එකතු වෙලා නා වෙනවා, ගුණා ගුණ. එහෙනම් මෙන්න මේ ස්වර, කෙටි ස්වර අකුරු දෙකක් ඇවිල්ලා ඒක දීර්ඝයක් බවට පත්වීම තමයි මේ දීර්ඝ විදියෙන් අපි කතා කරන්නේ. ඉතින් දීර්ඝ යනු කෙටි ස්වර දීර්ඝ ස්වර බවට පෙරලි පත් කරලීමයි. ඒක සංස්කෘත භාෂාවෙන් ආපු සන්ධි විදියක්. ඒවා අපි ඒ තැන්වලදී කතා කරනවා. දැසි ආගම සන්ධියක් තියෙනවනේ. සමහර වෙලාවට ස්වර අකුරක් ආගම වෙලා සිද්ධ වෙන ඒවත් තියෙනවා. ඒ වගේම තමයි ව්‍යංජන අකුරක් ආගම වෙලා සිද්ධ වෙන ඒවත් තියෙනවා.
හරිද? ඒකේ ප්‍රත්‍ය හා මේ ප්‍රකෘති යක්ඛා ප්‍රත්‍යක් අතර එකක් ගමුකෝ. කවි ආ කවියා. දැන් ඕක එකතු කරන්න බෑනේ. මේ දෙකේ අඩුවක් තියෙනවා. ඒ නිසා අපි මේකට මැදට ගේනව එකක් අල් යයන්නක් ගේනවා. ඊට පස්සේ මේ දෙක තුනම යා වෙනවා. ඊට පස්සේ අපිට හදන්න පුළුවන් කවියා. කවි යා. දැන් ඔය එන ආගම වෙන අකුරු මොනවද? ආදේශ වෙන අකුරු මොනවද? ඒව දෙනවා ඈ. සන්ධි වලට සන්ධි 10ට ගියාට පස්සේ මාරම ලේසි. ඒ කියන්නේ ඔයාලට මෙහෙම කිව්වට මොන අකුරුද ආගම වෙන්නේ? මොන අකුරුද ආදේශ වෙන්නේ? කොතනට කොයි අකුරු දෙන්නේ? ඒ සියල්ල දෙනවා. ඊට පස්සේ ඔයාලට ආය අමුතුවෙන් පාඩම් කරන්න එහෙම දෙයක් නැහැ. දැනට හඳුන ගන්න මෙන්න මේ වගේ තමයි ආගම සන්ධියක් සිද්ධ වෙන්නේ. අලුතෙන් අකුරක් එන එක. ඔකේ ස්වර ආගමනේ කියලා කපා ගන්න ඈ. ස්වර ආගමනේ අයින් කරගන්න. ඊළඟට ditth sandhi නාර පොල්ලත්ත කියන එක අපි ඉස්සෙල්ලා දුන්නානේ. ditth sandhi එක දෙවිධයක් තියෙනවා. ditth විධිය පොල් අත්ත. ඔල්ලත්ත. ඔක තමයි ditth ditth රූප සන්ධිය. ditth රූප සන්ධිය දෙකක් බවට පත්වීම. සමීකරණය නම් අර අපි දුන්නනේ. සමීකරණය සිද්ධ වෙන එක වත්හල වත්තල වෙන විදිය. වත්හල වත්තල වෙන විදිය. ආරෝපණයට දාගන්න මල්ලසුන මලසුන වෙන විදිය. හරි නේද? හරි. අනේ ওই ටික දුන්නේ පුතේ අර අර ටිකට උදාහරණයක් විදියට විතරයි. අර ටිකට උදාහරණයක් විදියට දුන්නේ. දැන් ආපහු යන් ආයුධ ටිකට. ආයුධ ටික හුරු කරගෙන ඉමු. ආයුධ ටික හුරු කරගමු. ඕ 10ටත් ළඟයි ඈ. වෙලාවක් ගිහලා සෑහෙන. දැන් ආපහු මුලින්ද පොඩ්ඩක් මතක් කරන් ඉමුද? පුතාලා. චූට්ටක් දැන් ලියන එක නවත්තලා ඔක්කොම කැමරා ඔන් කරගන්න. දැන් රිවිෂන්. නිබන්ධන නැති අය ඉල්ලගන්න. නිබන්ධන නැති අය අබ්දුල්. අපේ එන්ඩේරේ මුල් අබ්දුල්ද? එන්ඩේරේ මුල් සෙට් එකට නම් නිබන්ධනේ ප්‍රින්ට් කරපු එකක් දීලා ඇති. කැමරා ඔෆ් කරගන්න නෙමෙයි පුතේ, ඔන් කරගන්න කිව්වේ. නිර්මාල නිර්මල කොයින්නො කට්ටිය. දිසානායක, දේශාන්, සදීර්. නෑ අපෝ වඩා මුලින්ද මතක් කරනවා. මතක් කළා ඊට පස්සේ මම ඔයාලගෙන් අහනවා. පළවෙනි එක තමයි සන්ධි ඇයි අපි හදන්නේ? දැන් උත්තර දීගෙන යන්න නිකන්. ඇයි අපිට සන්ධියක් ඕනේ? මොකටද? වචන ගලපන්න. පහස. භාවිතයේ පහසුව සඳහා. තව ඕනිම කාවේ නෑ තාම. උච්චාරණේ පහසුව සඳහා. ඔව් ඒත් තාම ඕනි කාවේ නෑ. ශබ්ද කෙටි කිරීම සඳහා. ආ පද කෙටි කිරීම සඳහා. පද කෙටි කිරීම සඳහා, ශබ්ද කෙටි කිරීම සඳහා, උච්චාරණයේ පහසුව සඳහා තමයි අපි සන්ධි කරන්නේ. ඒ කියන්නේ භාෂාවේ තියෙන වචන අපි කෙටි කරනවා මොකක් සඳහාද කෙටි කරන්නේ? උච්චාරණයේ පහසුවට, භාවිතයේ පහසුවට, ලිවීමේ පහසුවට. ඒ නිසා තමයි අපි සන්ධි කියන ව්‍යාකරණාංගයක් ඉගෙනගෙන පද කෙටි කරන්න අපි උත්සාහවන්ත වෙන්නේ. මොකද මිනිස්සු නිතරම කැමති කෙටියෙන් පාවිච්චි කරන්නනේ. පද කෙටි කරලා භාවිතා කරන්න කැමති. මොන සන්ධි ඇයි අපිට ඕනි කියන එකේ විස්තර කළේ. ඊට සන්ධියක් කියන්නේ මොකක්ද? මොකද්ද සන්ධියක් කියන්නේ? පද කෙටි කරලා දක්වන භාවිත කරන්න. සරල අර්ථය සන්ධි අනු කියලා ඇහුවෝ. වචන ගලපන්න. ඔව් ගැලපීම. එච්චරයි. වෙන කතාවක් නැහැ. ගැලපීම. මොකක්ද? සන්ධි අනු ගැලපීමයි. කුමක්ද ගැලපීම? පද ගැලපීමයි. පදේ මොනවද ගලපන්නේ? අකුරු ගැලපීමයි. එහෙනම් සන්ධියක් කියලා කියන්නේ මොකද්ද? පද දෙකක අකුරු
නිසියාකාරව ගැලපීම. එහෙනම් සන්ධියක් කියලා කියන්නේ මොකද්ද? පද දෙකක අකුරු නිසියාකාරව ගැලපීම. කියන්න බලන්න. පද දෙකක අකුරු නිසියාකාරව ගැලපීම. කොහේ තියෙන අකුරුද? මුල් පදයේ අග අකුරත් අග පදයේ මුල් අකුරත් අතර විතරයි. අයි වෙන තැන්වල වෙන අකුරු වලට හානි වෙනවද? දැන් සන්ධි වෙන පද දෙක තියෙනවනේ මෙහෙම. මෙන්න මෙතන තියෙන අකුරයි මෙතන තියෙන අකුරයි අතර පමණයි. මේ අකුරු වලට හානි වෙන්න පුළුවන්ද? මේ පැත්තේ තියෙන අකුරු වලට හානි වෙන්න පුළුවන්ද? පුළුවන්ද? බෑ. මෙතන තියෙන අකුරයි මෙතන තියෙන අකුරයි අතර විතරයි ඒක සිද්ධ වෙන්න පුළුවන්. මෙතන ඕන සෙල්ලමක් දාන්න පුළුවන්. කපන්න පුළුවන්, කොටන්න පුළුවන්, බෝම්බ ගහන්න පුළුවන්, ඌරන්න පුළුවන්, ඕන එකක් මෙතන කරන්න පුළුවන්. තියෙන මොනවා හරි කරලා මේ දෙක එකතු කරන්න තියෙනවා. අයි ලොප් කරනවා කියලා මෙතන අකුරක් ලොප් කරලා මෙතන අකුරක් ලොප් කරලා මෙතනට ආදේශයක් කරලා ඒව බෑ. එහෙනම් සන්ධිය සිද්ධ වෙන්නේ මෙන්න මේ පද අතර විතරයි. හරිද? එහෙනම් ඔයාලා දන්නවා සන්ධිය සිද්ධ වෙන්නේ වෙන් වෙලා තියෙන පද දෙකක් දෙකක මුල් පදයේ අග හා අග පදයේ මුල අකුර විතරයි. වෙන් වෙලා තියෙන ස්වභාවයට කියන නම මොකද්ද? සන්ධිය. විසන්ධිය. මොකද්ද වෙන් වෙලා තියෙන ස්වභාවය? විසන්ධිය. එකතු වෙලා තියෙන ස්වභාවය? සන්ධිය. හරි. දැන් දෙන්නෙක් වෙන් වෙලා නම් අපි කියන්නේ මොකද්ද? දෙන්න විසන්ධි වෙලා. දැන් වෙන් වෙච්ච උන්ටම විසන්ධි වෙලා නේද කියලා අහන්න මේ යන්න එපා ඈ. ඔල දැන් විසන්ධි වෙලා දින්නේ කියලා. ඒක මේ භාවිතයේ තියෙන එක. දැන් විදුලිය විසන්ධි වෙලා කියනවා වගේ අපි කියන එක එක දේවල් වලට දැන් ඒක විසන්ධි වෙලා, සංඥා විසන්ධි වෙලා. හැබැයි මේ දෙක අපිට මේ පද දෙක ගලපන එක, මේ අකුරු දෙක ගලපන එක හැමතැනම කරන්න පුළුවන්ද? බෑ. ගලපන නම් මොකද්ද තියෙන්න ඕන? අන්‍යෝන්‍ය සම්බන්ධතාවය. අන්‍යෝන්‍ය සම්බන්ධයක් තියෙන්න ඕනි. ඒකට කියන යුක්තාර්ථවත් බවක්, ගැලපීමක්. ඒ පද දෙකේ සමානකමක් තියෙන එක ශබ්දයෙන් සමාන වෙන්න ඕනි. ඒ ඕනම එකක්. ඒ වගේ සමානකමක් තිබුණොත් තමයි හරියට අර දෙන්නෙක් විවාහ වෙනකොට කේන්දරේ බලලා ඒ සුදුසුකම් බලනවා වගේ මේ පද දෙකෙත් සුදුසුකම් බලනවා අපි. හිතමතේ ගලපන්නේ නැහැ. ඒක ගලපන්න පුළුවන් දෙකක්ද? ඒ වගේම තමයි ගලපලා හැදෙන පදය කොහේ තියෙන්න ඕනි එකක්ද? භාවිතේ තියෙන්න ඕනි. අපි හදන පදේ භාවිතේ නැත්තම් ඒක හරිද? ඒක වැරදි. එහෙනම් භාවිතේ තියෙන්න ඕනි. එහෙනම් සුදුසුකමක් දැන් හරි. ඒ වගේම තමයි සන්ධිවල බෙදීම් ටිකක් අපි කතා කළා. ඒ තමයි ස්වර සන්ධි, ව්‍යඤ්ජන සන්ධි, බාහිර සන්ධි, අභ්‍යන්තර සන්ධි, නිත්‍ය සන්ධි, අනිත්‍ය සන්ධි කියලා. ඒවයි නිත්‍ය සන්ධි හා අනිත්‍ය සන්ධි, අභ්‍යන්තර සන්ධි, බාහිර සන්ධි කියන්නේ මොකද්ද කියලා කෙටියෙන් අපි කියලා දුන්නා. ඒව ලොකුවට හිතන්න දෙයක් නෑ. ස්වර සන්ධි හා ව්‍යඤ්ජන සන්ධි තමයි අපිට ඕනි. ඒව පදාතර සිද්ධ වෙන්නේම අපි ඊළඟට ඒව ඉදිරියේදී කතා කරනවා. දැන් ওই සන්ධිය සිද්ධ කරද්දී සිද්ධ කරන විදිහක් තියෙන්න එපෑ. අන්නේ සිද්ධ කරන විදි අපි සන්ධි විදි කියලා ඉගෙන ගත්තා. හරියට වඩු කාර්මිකයෙක් ලී දෙකක් එකතු කරන්න ආයුධ පාවිච්චි කරනවා වගේ අපිටත් පද දෙක එකතු කරන්න අපිට සිද්ධ වෙන ආයුධ පාවිච්චි කරන්න. අපේ ආයුධ ටික මොනවද? වේගෙන් කියාගෙන යන වචන ටික. ලෝපය, ආදේශය, ආගම, දීර්ඝ, ද්විත්ව, සමීකරණ, ආරෝපණ. ඔව් හැමෝම කියන්න. ලෝප, ආදේශ, ආගම, දීර්ඝ, ද්විත්ව, සමීකරණ, ආරෝපණ කියන බලන්න. ලෝප, ආදේශ, ආගම, දීර්ඝ, ද්විත්ව, සමීකරණ, ආරෝපණ. ගෙදින ඉඳන් කියන්න. ලෝප, ආදේශ, ආගම, දීර්ඝ, ද්විත්ව, සමීකරණ, ආරෝපණ. ලෝප, ආදේශ, ආගම, දීර්ඝ, ද්විත්ව, සමීකරණ, ආරෝපණ. කො කියන්න? මෙත්මි කියන්න. කියන්න හැමෝම අයියෙන් කියවන්න. හතර පාරක් පස් පාරක් කියවමු හැමෝම. කියවගෙන යන්, කියවගෙන යන්. හරි, කටපාඩම් අය තුසන් මතකින් කියන්න පුළුවන් අය මාරු ඈ. හරි, ලේසි මතක තියාගන්න. අර්ථ කටපාඩම් කරන්න එපා, අර්ථ දැනගන්න. එච්චරයි කරන්න. අර්ථ කටපාඩම් කරන්නේ දැනගන්න. දැන් මං වචන කියනවා, ඔයාලා අර්ථ කියන්න. ඊදිරි ඉඳන් කියන්න. ලෝප කියන්නේ මොකද්ද?
සරල විදියට මෙහෙමයි පුතේ, ගොඩාක් අදහස් ඕනේ නෑ. ඔයාලට මතක අකුරු ඉවත් කිරීම නම් ඒත් ඇති. ලෝපය කියන්නේ අකුරු ඉවත් කිරීම. ඇයි අකුරු ඉවත් කරන්න ඇහුවට පස්සේ? මොකද්ද? බාධාවක් නිසා. බාධාවෙන්. ඒ නිසා බාධා වන අකුරු ඉවත් කිරීම. මං අහනවා ලෝපය කියන්නේ මොකද්ද? අකුරක් ඉවත්. බාධා වන අකුරු. බාධාවන ඔව්. අකුරු ඉවත්. ඔව්, බාධා වන අකුරක් ඉවත් කිරීම. ආදේශය කියන්නේ අකුරක් වෙනුවට අකුරක් එකතු කිරීම. තවත් අපරාධ කරති. අකුරක් වෙනුවට අකුරක් එකතු කිරීම. අකුරක් වෙනුවට මෙහෙම ඒක ඔළුවේ තිබුණම ඇති. බාධා වන අකුර ඉවත් කොට ඒ වෙනුවට අකුරක් අකුරක් පැමිණවීම, අකුරක් ගෙනීම. බාධා වෙන අකුර ඉවත් කළා ඒ වෙනුවට තව අකුරක් ගේනවා. හරිනේ. මොන ආදේශය කියන්නේ එහෙනම් කෙටියෙන් මොකද්ද? අකුරක් වෙනුවට අකුරක් පැමිණවීම කියන බලන ආදේශය මොකද්ද? අකුරක් වෙනුවට අකුරක් එකතු වීම. අකුරක් වෙනුවට අකුරක් පැමිණවීම. ආගම කියන්නේ මොකක්ද? අලුත් අකුරක් එකතු වීම. අලුත් අකුරක් එකතු වීම. තියෙන අකුරු වලට මොකද වෙන්නේ? වෙනස් වෙන්න. මොකද වෙන්නේ? වෙනස් වෙනවා. වෙනස් වෙන්නේ නැහැ. තියෙන අකුරු වල බාධාවක් නොවී අලුතෙන් අකුරක් එනවා නම් ඒකට අපි කියනවා මොකක් කියලාද? දීර්ඝය. කැටි ස්වර දෙකක් දීර්ඝයක් බවට පත්. මොකද්ද දීර්ඝ කියන්නේ? මොකද්ද කැටි ස්වර දෙකක්. දීර්ඝයක් බව? දීර්ඝයක් බවට පත්වීම. ඒ තමයි මෙතනත් අයන්න ඇවිල්ලා මෙතනත් අයන්න ආවොත් ඒ දෙක වෙනුවටම මොකක්ද වෙන්නේ? ආයන්න. මෙතන යන්න ඇවිල්ලා ආපහු එහා පැත්තේ තියන්න ආවොත් ඒ දෙක වෙනුවට ඊයන්න. අයි උයන්නත් මේ පැත්තේ ඇවිල්ලා මේ පැත්තේ උයන්න ආවොත් ඒ දෙක වෙනුවට ඌයන්න. ඔන්න ඔය විදිහට යෙදෙන එක තමයි දීර්ඝය කියලා කියන්නේ. ඊළඟට දිත්තොය. අග ඇති ව්‍යංජන අකුරු දෙකක් බවට පත්වීම. ආන් හරි. අග තියෙන ව්‍යංජන අකුර ඩබල් වෙනවා. මෙන්න මෙතන තියෙන ව්‍යංජන අකුර අල්ලා යන්න තියෙනවා නම් ඒක දෙකක් බවට පත් වෙනවා. අල් කයන්න තියෙනවා නම් ඒක දෙකක් බවට පත් වෙනවා. මරම ලේසි නේද? ඊළඟට ආරෝපණය. අකුරු මාපු වීම. ඈ අකුරු සමා ආරෝපණය. සරහා ව්‍යංජන කි. ආරෝපණය කියන්නේ ස්වරයක් හා ව්‍යංජනයක් එකතු කිරීම. සමීකරණය කියන්නේ අකුරු සමකිරීම. අකුරු සමකිරීම. සමීකරණයේ අකුරු සමකිරීම විදි දෙකක් කිව්වා. එකක් මොකද්ද? කමන්නේ කරන්න තුම මතක ඇතුණාට කමන්නේ, බය වෙන්න එපා. ඒ තමයි මුල අකුර එහා පැත්තට අරන් යෑම, එහා පැත්තේ අකුර මෙහා පැත්තට ගේන එක. ඒවා අපි ඉස්සරහදී පූර්ව රූප සංදීදී පර රූප සංදීදී ඉගෙන ගන්න නිසා ගැටලුවක් කරගන්න එපා. ඔය ආයුධ ටික පැහැදිලිද හොඳටම? ඕකෙන් තමයි අපි හදන සංදි ටික හදන්නේ. හරි. තව එකම එක පාරක් මම මේ කියන ඒවායි අනිත් පැත්ත කියන්නේ. මං අර්ථය කියනවා සම අනේ ගෙදර ඉඳන් හයියෙන් කියන මයික් ඔන් කළත් නැතත් කමන්නේ කියනවා. ඔයාලා හුරු වෙන්න. මම මේ හුරු කරන එක කරන්නේ උගන්නපු ටික හුරු කරනවා මේ පන්ති ඉවර කරන්න ඉස්සෙල්ලා. මං කියන අකුරු සම කිරීම, සමීකරණය, සමීකරණය, ස්වර ව්‍යංජන එකතු කිරීම, ආරෝපණය, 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 අලුතෙන් අකුරක් පැමිණවීම, ආගම, බාධා අකුරු ඉවත් කිරීම, ලෝපය. තියෙන බාධා අකුර ඉවත් කොට අලුතෙන් අකුරක් පැමිණවීම, ආදේශය, කෙටි ස්වර දීර්ඝ කිරි. ඒක දීර්ඝය කියලා තියෙනවනේ. අයි අමුතුවෙන් දීර්ඝ කියන දෙයක් නෑ. මුල් පදයේ අග ව්‍යංජන අකුර දෙකක් බවට පත් කිරීම, ඔය දිත්වය. හරි. ඔය විදිහට පුළුවන් නම් මරු ඈ. නියමයි. මරු. දැන් යන්න සන්ධි 10 නම් ටිකට. නිබන්ධනයේ තියෙනවා නම් ටිකට යන්න. නෙට් පිට මොකෝ තරහ ගිහලා කාටේ බයින්නේ? ගෙදර ඉන්න ඔක්කොටම බයිනවද? හරි. සන්ධි 10ට අක් ගාලා කියවගෙන යන්න. සන්ධි 10 පටපට ගාලා කියවගෙන යන්නකෝ. මේ ටික තමයි ලබන සතියේ ඉඳන් අපි එකින් එක කතා කරන්නේ. කියන්න ස්වර සන්ධිය, පූර්වස්වර ලෝප සන්ධිය, පරස්වර ලෝප සන්ධිය, ස්වරාදේශ සන්ධිය, ගාත්‍රාදේශ සන්ධිය, ගාත්‍රාක්ෂර ලෝප සන්ධිය, ආගම සන්ධිය, පූර්ව රූප සන්ධිය, පර රූප සන්ධිය, ද්විත්ව රූප සන්ධිය කියාගෙන යා ඔක්කොම කට්ටි හැමෝම. ස්වර සන්ධිය, පූර්වස්වර ලෝප සන්ධිය, පරස්වර ලෝප සන්ධිය, ස්වරාදේශ සන්ධිය, ගාත්‍රාක්ෂර දේශ සන්ධිය, ගාත්‍රාක්ෂර ලෝප සන්ධිය, ආගම සන්ධිය, පූර්ව රූප සන්ධිය, පර රූප සන්ධිය, ද්විත්ව රූප සන්ධිය.
ඕටික කියවනකොට නිකන් හුරු බවක් දැනෙන්නේ නැද්ද? එහෙම දැනෙන්නේ නැද්ද? ඒ කෞශල්‍ය නැත්තම් පෙළපොත ගන්න පොතේ පෙළපොතේ සන්ධි 10 තියෙනවා. පෙළපොතේ පෙළ ගන්න 171 පිටු 171 පිටු 171 පිටු ඔය මුලින් දීපු විස්තරය පෙළපොතේ නෑ. මුලින් අපි සාකච්ඡා කරපුවා පෙළපොතේ 10%ක් වගේ තියෙන 90%ක්ම පෙළපොතේ නැති ඔයාලට අවශ්‍ය දැනුමක් දුන්නේ. සන්ධි 10 කියන්නේ මම බැලුවා මේ කෞශල්‍ය උඩ බලන් ඉන්නේ මොකද කියලා. බලන්න නිබන්ධනේ නෑ ළඟේ. හරි දැන් කියමු බලන්න. ස්වර සන්ධිය, පූර්වස්වර ලෝප සන්ධිය, පරස්වර ලෝප සන්ධිය, ස්වරාදේශ සන්ධිය. පුතේ අන්නේ ටිකට නිබන්ධනේ තියෙන අය සංගල වරහණක් දාගෙන ලියන්න ස්වර සන්ධි කියලා. ප්ලස් ගාත්‍රාක්ෂර දේශ සන්ධිය, ගාත්‍රාක්ෂර ලෝප සන්ධිය, ආගම සන්ධිය, පොර රූප සන්ධිය, පර රූප සන්ධිය, දිත්ත රූප සන්ධිය කියන ටිකට සංගල වරහණක් දාගෙන ලියාගන්න ව්‍යංජන සන්ධිය. ඔන්න තමයි ස්වර සන්ධිය හා ව්‍යංජන සන්ධිය කියන්නේ ওই ටිකට. ඔන්න එතන පොඩ්ඩ ඉස්සරහින් ලියාගන්න තියෙනවනේ. ඕකට එන ආයුධ ටිකත් ඔයාලට අහු වෙනවා. දැන් අහු වෙලා තියෙනුනේ වැඩේ. ඔන්න බලන්න ඔයාලට අහු වෙලා නැත්තම්. මම ඔයාලට අහු වෙච්ච ටිකෙන් ගන්නම්. ඔයාලම කියන්න. පූර්ව ස්වර ලෝප සන්ධිය වෙන විදිහ නිකන් කියන්න බලන්න හිතලා දැන්. වචන ටික ලේසි. පූර්ව කියන්නේ මුල. ලෝපය ස්වර කියන්නේ ස්වරයට. ලෝපය කියන්නේ මොකද්ද කියලා දන්නවා? සන්ධිය. හරි කියමු බලන්න ගිම්මහණි අර. ගිම්මණි කියන්නේ නැහැ ගිම්මණි. වෙන අය කියන්නේ. 10 කෙනෙක් කියනවා නම් ගොඩක් හොඳයි. කෞශල්‍ය 10 නේ. මාර ලේසි පුතේ කියන්න බලන්න. ඔන්න මේ පූර්ව ස්වර මම වචන ටික ලියන්නම්කෝ මෙතන. කඩන ලියන්නේ මං පූර්ව ස්වර ලෝප සන්ධිය. දැන් කියන්න බලන්න මොකද්ද කොහොමද වෙන්නේ කියලා. සන්ධි වෙන පද දෙකේ මුල් පද. ගිම්මානේ නෙමෙයි. ගිම්මානේට ඉන්න බෑ. වෙන කෙනෙක් 10 කෙනෙක් ඕනේ අපිට. මට ඕනේ මේ උගන්වන්නෙම නැතුව මේ වචනින් ඔයාලට වැඩේ තේරුණාද කියලා. ආයුධය අල්ලගත්ත නම් ඇති. දැන් මෙතන පාවිච්චි කරන ආයුධය දැනගන්න ඕනේ. මොකද්ද ඔක කියන්නේ? පූර්ව කියන්නේ මොන පදේද? ආ මුල් පදේ. එහෙනම් මොකද්ද මේ කරන්න කියන්නේ? මුල් පදේ මොකද්ද? අයින් කළා. මුල් පදේ මොකද්ද අයින් කරන්න කියන්නේ? මුල් පදේ සොරේ. කොතන ඉන්න සොරේද බලමු කාටද මතක කියලා. කොතන ඉන්න සොරේද? ආ මුල්පදේ අග මෙන්න මෙතනට එන ස්වරය මොකක් කරන්න කියලාද කියන්නේ? ලොක් කරන. ඉවත් කරලා පදේ හදන්න තියෙන්නේ. එච්චරයි. එහෙනම් පූර්වස්වර ලෝක සන්ධිය කියන්නේ මොකද්ද? මුල්පදේ අගට එන ස්වරය ලොක් කළා, පද දෙක එකතු කළා, වචනේ හැදුවා. එහෙනම් පරස්වරය කියන්නේ මොකද්ද? පරස්වරය කියලා කියන්නේ මොකක්ද? අගපද අගේ අග තියෙන මුල් පදේ මෙතන තියෙන සොරේ ඉවත් කළා පදේ හැදුවා. එච්චරයි. බලන්න වචනෙන් වෙනව නේද? ඊළඟ ස්වර සන්ධිය කියන්නේ මොකද්ද? ස්වර සන්ධිය තමයි පුතේ ආරෝපණය. ඒ තමයි මෙතන ව්‍යංජන අකුරක් එනවා, මෙතන සොරයක් එනවා, ඒ දෙක එකතු කරලා හදාගන්න සන්ධිය ස්වර සන්ධිය. ස්වර සන්ධිය. තව එකක් ගමු. ස්වරාදේශ සන්ධිය කියන්නේ මොකද්ද? සන්ධි වෙන පද දෙකේ මෙන්න මෙතන තියෙන ස්වරයයි මේ ස්වර දෙකටම අලුතෙන් අකුරක් අරන් එනවා. අලුතෙන් අකුරක් අරගෙන ඇවිල්ලා පද දෙක එකතු කරනවා. ඒ කියන්නේ ස්වර දෙක වෙනුවටම දෙපැත්තෙම තියෙන ස්වර අකුරු දෙක වෙනුවට තව ස්වරයක් අලුතෙන් ගෙනහල්ල පද දෙක එකතු කරනවා. ඊළඟට ගාත්‍රාක්ෂර ලෝප සන්ධිය කියන්නේ මොකද්ද? ව්‍යංජන අකුර ලොක් කළා. ඒ කියන්නේ ව්‍යංජන අකුර ලොක් කළා, ඒක ලොක් කළා ඒ වෙනුවට අලුතෙන් මේ සෝරි ඒ පද දෙක එකතු කළා. අලුතෙන් අකුරක් ගේන්නේ නැහැ. ඊළඟට ආගම සන්ධිය කියන්නේ මොකද්ද? අර අලුතෙන් අකුරක් ගෙනහලා පද දෙක එකතු කරනවා. පූර්ව රූප සන්ධිය කියන්නේ මොකක්ද? පූර්ව රූප සන්ධිය කියලා කියන්නේ සන්ධි වෙන පද දෙක තියෙනවානේ. මෙන්න මේ සන්ධි වෙන පද දෙකේ මෙතන තියෙන අකුර මේ පැත්තට අරන් යනවා. එහෙනම් පරරූප කියන්නේ මොකද්ද? සන්ධි වෙන පද දෙකේ මෙතන තියෙන අකුර මේ පැත්තට ගේනවා. ඔන්න ඔකයි පූර්ව රූපයි පරරූපයි කියන. ඔය එකින් එක විස්තර කරනවා මම නම් ටික නිකන් කියාගෙන යන්නේ. ආ දිත්ත රූප සන්ධිය කියන්නේ මොකද්ද කියන්න? දිත්ත රූප සන්ධි වෙන පද දෙකේ මෙන්න මෙතන තියෙන අකුර දෙකක් බවට පත් කරනවා. බලන්න කොයිතරම් ලේසි සන්ධි ටිකක්ද තියෙන්නේ කියලා. ඕවා තමයි එකින් එක ඉස්සරහට ඉගෙන ගන්න තියෙන්නේ. එහෙනම් ස්වර සන්ධි ඉස්සරහින් ලියා ගන්න මොකද්ද? ආයුධෙත් එක්කම දාගමුනේ. ඔකට අවශ්‍ය ආයුධෙත් එක්කම. ස්වරයක් හා ව්‍යංජනයක්
එකතු කිරීම. මෙතන ඉස්සරහින් ලියාගෙන ස්වර හා ව්‍යංජන එකතු කිරීම. මොකද්ද ගන්න ආයුධේ වරහන් ඇතුළේ දාගන්න ආරෝපණය. ගන්න ආයුධේ මොකද්ද? ආරෝපණය. පූර්වස්වර ලෝප සංදීදී මොකද්ද කරන්නේ? මුල් පදයේ අග ඇති ස්වරය ලොප් කිරීම. මුල් පදයේ අග ඇති ස්වරය ලොප් කිරීම. කියන බලන්න මුල් පදයේ අග ඇති ස්වරය ලොප් කිරීම. මුල් පදයේ අග ඇති ස්වරය ලොප් කිරීම. පරස්වරය කියන්නේ අගපදයේ මුල ඇති ස්වරය ලොප් කිරීම. අගපදයේ මුල ඇති ස්වරය ලොප් කිරීම. ඔව් හරි ලස්සනට එකින් එක විස්තර කරනවා. මම මේ වචන මේ ටික හුරු කරන් ලබන සතිය වෙනකොට මේ ටික නිකන් තියෙන්න ඕනි වතුර වගේ. කියන්නේ එක දිගට ගලාගෙන යනවා වගේ තියෙන්න ඕනි. වේගෙන් කියවගෙන යන්න පුළුවන් වෙන්න ඕනි. සොරාදේශ සන්ධිය කියන්නේ මොකද්ද? සොරාදේශ සන්ධිය එතකොට ඒක පුතේ පද දෙකේම අගට එන නිකන් මෙහෙම දාගන්නකෝ දැනට. සොරයක් වෙනුවට වෙනත් සොරයක් ආදේශ වීම. සොරයක් වෙනුවට වෙනත් සොරයක් ආදේශ වීම. ගාත්‍රාදේශ සන්ධිය කියන්නේ මොකද්ද? ව්‍යංජනයක් වෙනුවට වෙනත් ව්‍යංජනයක් ආදේශ වීම. වෙනත් ව්‍යංජනයක් ආදේශ වීම. ගාත්‍රාක්ෂර ලෝප සන්ධිය කියන්නේ මොකද්ද? ව්‍යංජන අකුරක් ලොප් කිරීම. ව්‍යංජන අකුරක් ලොප් කිරීම. ආගම සන්ධිය කියන්නේ මොකද්ද? අලුතින් අකුරක් පැමිණවීම. අලුතින් අකුරක් පැමිණවීම නැත්නම් එහෙම පැමිණලා සිද්ධ වෙන සන්ධිය. පූර්ව රූප සන්ධිය කියන්නේ මොකද්ද? මුල් පදයේ අග අකුරේ රූපය අනිත් පදයේ මුලට ගෙන යාම. මුල් පදයේ අග අකුරේ රූපය මුල් පදයේ අග අකුරේ රූපය අග පදයේ මුලට ගෙන යාම. අග පදයේ මුලට ගෙන යාම. අපි මෙතනදී කතා කළේ නැතිනේ. මුල් පදයේ අග තියෙන මුල් පදයේ අග තියෙන අකුරේ රූපය මේ පැත්තට අරගෙන යෑම. ඊට පස්සේ පරරූපය කියන්නේ මොකද්ද? අගපදයේ තියෙන අගපදයේ මුල තියෙන රූපය අගපදයේ මුල තියෙන රූපය මුල් පදයේ අගට ගෙන යෑම. මුල් පදයේ අගට ගෙන යෑම. ditth රූප සන්ධිය කියන්නේ මුල් පදයේ අග ව්‍යංජන අකුර දෙකක් බවට පත් කිරීම. ඔන්න ඔය විදිහට හැදෙන සන්ධි 10ක් තමයි අපිට ඉස්සරහදී එකින් එක උදාහරණ සහිතව විමසන්න තියෙන එකින් එක උදාහරණත් එක්ක සාකච්ඡා කරගෙන යන්න තියෙන ওই ටික. සාකච්ඡා කරගෙන යන්න තියෙන ওই ටික. හරිද? හරි පුතේ සංදි 10ට අග ගාලා කියවගෙන යන්න පොඩ්ඩක්. හැමෝම කියන්න බලන්න. ස්වර සංදි, පූර්ව ස්වර ලෝප සංදි, පරස්වර ලෝප සංදි, ස්වරාදේශ සංදි, ගාත්‍රාදේශ සංදි, ගාත්‍රාක්ෂර ලෝප සංදි, ආගම සංදි, පූර්ව රූප සංදි, පර රූප සංදි, ditth රූප සංදි. ඔන්න විදිහට කියවන්න. කියවනව නේද? සසින්දු කියවනවද? පුතේ නෝට් එකක් දුන්නේ නැහැ. හැබැයි මෙන්න මේවා පිරිලා තියෙන ඕනේ නිබන්ධනේ. මේ විස්තර තියෙන නිසා තමයි නෝට් එක දුන්නේ නැත්තේ. මේක කියවන්න. මේක කියවලා තේරෙන්නේ නැත්නම් ආයිත් අහන්න. නිබන්ධනේ ප්‍රින්ට් කරගන්න. අද ගන්න පුටික 100ට 100ක්. 100ට 99ක් නෙමෙයි. මේ 99 වැඩකුත් නෑ. 100ට 99 වැඩකුත් නෑ. 100ට 100ක්ම තේරිච්ච අය උස්සන්න. 100ට 100ක් තේරිච්ච අය. අතපල්ලයක් දාන්නකෝ. 100ට 100ක් තේරිචි නැති අය අත උස්සන්න. නැති අය 100ට 100ක් තේරිචි නැති අය. බලමු එතකොට නැති අය අත උස්සනවද? නැති අය. 100ට 100ක් තේරිචි නැති අය. net me අනේ පින්ද තේරිලානේ. එහෙම ඉන්නවනම් අනේ පුතේ කරුණාකරලා අත උස්සන්න. බය වෙන්න එපා.
12 වෙනකන් හරි කවන්නේ නැහැ. පැහැදිලි කරලා දීලා තමයි පන්ති නවත්තන්නේ. ඒ කට්ටිය තේරිච්ච නේද කට්ටිය තියාගෙන අතාරින්නේ නැහැ වැඩේ ඈ. මොකද මේක 10 වසරේ කට්ටියට අලුත් ඉස්කෝලේ මේක උගන්ලා තියෙන අය දුස්සන්. ඉස්කෝලේ මේනට ඉගෙනගෙන තියෙන අය. ආ ගිම්හයි නැහැ ඉගෙනගෙන නැතිනේ. ආ හොඳයි නේ නා. එහෙනම් ඉතින් ආයේ පදන් වෙලා ඇති. දිසාක්‍ය මෙත් මදු හංස මදු හංසේ එහෙනම් දැන් හොඳටම පුළුවන් ඇතිනේ නේ. අලුත් දැනුමක් එකතු වුණාද ඒ ඉස්කෝලෙත් ඉගෙන ගත්ත කට්ටියට අලුතෙන් එකක්මද නැත්තම් ඒ ටිකමද ඉගෙන ගන්න හම්බුනේ? ගිම්මානේ නම් දෙපාරක් තුන් පාරක් මේ ඉගෙනගෙන තියෙනවනේ. ගිම්මානේ මගේ මේ ඉස්සෙල්ලා ඉගෙනගෙන තියෙනවද ඔක? හාමුදුරනේ දෙපාරක් විතර. ආ මමත් උගන්නද්දි හිටියනේ ඔය 10. ඔව් හාමුදුරනේ. ඔයාලට ඉතින් පදන් වෙලා තියෙනවා. හරි පුතේ මං කියන්න ඕක තව මතක තියාගන්න විදියක්. යාළුවෙකුට කියලා දෙන්න. කවුරු හරි දන්නේ නැති යාළුවෙක් අල්ලගෙන මේ වර ඔබට සන්ධි අද උගන්වන්නම් කියලා කොහරි වාඩි කරගත්තා ටොක්කකුත් තැනලා බැරි වෙනකොට. සන්ධි කියන්නේ මෙහෙමයි. සන්ධි ඇයි අපි හදන්න ඕනි? මොකටද සන්ධි අපි පාවිච්චි කරන්නේ? සන්ධියක් කියන්නේ ගැළපීම. ගලපන්නේ මොනවද? මෙන්න මේ වෙන් වෙලා තියෙන පද දෙකක්, වෙන් වෙලා තියෙන පද දෙක අකුරු දෙකක් තමයි අපි ගලපන්නේ. ඒ ගලපන්න සුදුසුකමක් තියෙනවා. අපිට ඕනි ඕනි හැටියට ගලපන්න බෑ. ඒවයි යුක්තාර්ථ බවක් තියෙන්න ඕනි. එහෙම ගලපලා තමයි අපි සන්ධි හදාගන්නේ. එහෙම ගලපන්න නම් නිකම් බෑ. අපිට ඒකට ආයුධ ඕනි කියලා ලියවන්න එපා. නියන ඕනි, කියත ඕනි. ඒ එහෙම ලියවන්න එපා ඈ. ඒක උදාහරණයක්. ඒ උදාහරණය අරගෙන අපිට ලෝපය ඕනි, ආදේශය ඕනි, ආගම ඕනි, දීර්ඝය ඕනි, ද්විත්වය ඕනි, සමීකරණය ඕනි, ආරෝපණය ඕනි. මෙන්න මේ ටික පාවිච්චි කරලා වෙන් වෙලා තියෙන පද දෙකක් අපි එකතු කරනවා. ඇයි ඒ එකතු කරන්නේ? උච්චාරණයේ පහසුව සඳහා. ආන් එහෙම කියන්න පුළුවන් වෙන්න ඕනි. පුළුවන් එක කාට හරි උගන්නන්න කෞශල්‍ය අතරම් පුළුවන්නේ. ආන් එහෙම පුළුවන් කමක් තියෙනවා නම් පුතේ අද මේ පැය දෙකක් තුල කතා කරපු ටික පුළුවන්. අපි පැය දෙකක්ම අපිට ගියා හැඳින්වීම කතා කරන්න. සන්ධියක් කියන්නේ මොකක්ද කියන එක කතා කරන්න. හෙට ලබන සතියේ ඉඳන් අපි සන්ධි එකින් එක කතා කරනවා. එකින් එක කියන්නේ දවසේ ලබන සතියේ සම්පූර්ණම වෙලාව අරගෙන සන්ධි 10ම කරන්න පුළුවන් නම් කරනවා. හරිද? කරලා නිකන් ඉන්නේ නැහැ. ඔයාලගේ නිබන්ධනයේ තියෙනවා පුතේ අග. ඔයාලා මේක පුහුණු කරනවා සුපිරියටම. අග තියෙනවා සන්ධිපද කීයක් තියෙනවද බැලුවද? පෙරලලා සන්ධිපද ඔක්කොම තියෙනවා 203ක්. සන්ධිපද 203ක් තියෙනවා. ඒවා විසන්ධි කරන විදිහ අපි තනියෙන් ඔයාලට අන්තිමට දෙනවා. හාමුදුරුවනේ ඔව් මම ඒක ලිව්වා හාමුදුරුවන්ට වන්නද? අනේ පුතේ මේ දවස් ටිකේ නම් බැලෙන්න කන්නේ. ඒක අපි පන්ති සාකච්ඡා කරනවා බලමුනේ. කතා කරනකොට ඔක්කොම බලනවනේ. හරි හරි මේ සියල්ල අපි ආපහු බලමු. මේකේ තව පාඩමක් අග තියෙනවා. ඒ තමයි නිපාත උපසර්ග. අව්‍ය පදත් අපි ඒත් එක්කම උගන්වනවා. අව්‍ය පදත් පාඩම් දෙකක් යන්නේ මේ නිබන්ධනෙත් එක්ක. අව්‍ය පද, නිපාත හා උපසර්ගත් එහෙම්ම අපි මේ පාඩමත් එක්කම අවසන් කරලා දෙනවා. මෙතන ව්‍යාකරණ පාඩම් දෙකක් ආවරණය වෙන්නේ. එනිසා මේක අපි ඉක්මනට ඉවර කරමු. මේක කරන ගමම්ම ලබන සතියේ බැද්දේ ගමත් අපි පටන් ගන්නවා. බැද්දේ ගමත් පටන් ගන්නවා. ඊළඟට පුතේ 10 වසරේ කට්ටියගේ මට විචාරය වෙලා තියෙන්නේ දෙන්නයි තුන් දෙනා මේ අන්තිම මොහොතේ එවුවා. මට ඒව බලන්න වෙලාවක් තිබ්බේ නෑ. අද දවසේ උදේ එහෙම එවපුව මම බැලුවා. බලලා ලකුණු දුන්නා. හැබැයි මේ අන්තිම මොහොතේ මම දැක්ක ඇවිල්ලා තියෙනවා. ඒ ටික මට බලන්න වෙලාව තිබ්බේ නෑ. ඒ නිසා ඒව බලන්න බැරි වුණා. විචාර මං කීයක් ලියන්න දුන්නද ගිය සතියේ? ඇත්ත කියන්නේ ඇත්ත ඇත්ත සත්‍ය. හතරක් නේ. එන තුනයි හඳුරන. ආ කො මට ලියලා ඉවර නැහැනේ කට්ටිය. ඇයි ලියන්නේ නැත්තේ? විචාර ඕනේ නැද්ද හුරු වෙන්න? මම දන්නේ නැහැ ලියලා එවන්න. ලියලා එවන්න ඕනි. මාසික පරීක්ෂණයට එනවා. පාඩම් තුනකින් විචාර හයක් ලියන්න ඔයාලට පන්ති වේලාවේදී. මාසික පරීක්ෂණයේ තියෙනවා අපි තව සතියකින්. එදාට ඔයාලට පන්ති වේලාවේ ලියන්න වෙනවා විචාර හතරක්.
විචාර හතරක් පෑ දෙකක් ඇතුළත ලියන්න වෙනවා. එනිසා පුතේ උද්ෘතත් දෙනවා. උද්ෘතත් එක්ක මම කොලේ දෙන්නේ. ඒක දිහා බලාගෙන ලියන්න ඕනි. නැත්තම් උඹලා ලියන්නේ මේ අපට නැහැ. මාසික වැඩේ පරීක්ෂණයක් නෑනේ. මොකද්ද? අපට මාසික පරීක්ෂණයක් නෑනේ නෑ හාමුදුරුවනේ. ඔයාලට නෑ, ඔයාලට නෑ. ඔයාලට මේ ජුනි දෙකේ ඉඳන්ම සති පරීක්ෂණ තියෙන්නේ. සතිය ගානේ පරීක්ෂණ තියෙනවා. ප්‍රශ්න පත්‍ර පන්ති පටන් ගන්නවනේ ජුනි දෙක, ජූලි දෙක. එදා ඇඳින්නේ හැමදාම පේපර් ලිවිල්ලක් තියෙන්නේ. ලියනවා, සාකච්ඡා කරනවා, ලියනවා, සාකච්ඡා කරනවා. 10 වසරේන්ටත් ඕනනම් එන්න පුළුවන්. දුක් විඳින්න කැමති නම්, දුක් විඳින්න කැමති නම් එන්න. ඔයාලගේ අයිය ලක්කලා ඉන්නවා නම් පුතේ පණිවිඩය යවන්නකෝ. ඔයාලා ඉතින් අර පණිවිඩයක් දාලා තියෙනවා, කමෙන්ට් එකක්වත් දාලා නැහැ නේ කිව්වටවත්. අර ශ්‍රේයා කරන්න කිව්වා යාළුවන්ට යවන්නකෝ ප්‍රශ්න පත්‍ර පන්තිය ගැන. පුළුවන් නම් යවලා තියන්න. මේ තව යාළුවෝ ඉන්නවා නම් සම්බන්ධ කරන්න. අපි ජූලි 2 පටන් ගන්නවා ප්‍රශ්න පත්‍ර පන්තිය. 11 වසරයට වාසියක් එක. ඒ තමයි යාළට සිද්ධාන්ත පන්ති, ප්‍රශ්න පත්‍ර පන්ති, විචාර පන්ති තුනටම, බුද්ධ ධර්ම පන්ති කියන තුනටම රුපියල් 1000යි යන්නේ. තෙල්ලන්ද පන්ති 4ක් දවස් 4ක. අපිට පිස්සු වින්දා කරන්නේ ඒකයි. ඉරිදරෑ තියෙන බුද්ධ ධර්ම පන්තිය, ඊළඟට විචාර පන්තියක් යනවා ජූලි 2 ඉඳන් ආපහු සඳුදා රෑ 9ට නොමිලේ, ඊළඟට ප්‍රශ්න පත්‍ර පන්ති යනවා, ඊළඟට සිද්ධාන්ත පන්ති යනවා. ඔය ඔක්කොටම සම්බන්ධ වෙන්න පුළුවන්, රෙකෝඩින් බලන්න පුළුවන්. ඒ අතර උදේවරුයි අපි රසාස්වාද රෙකෝඩින් ටිකක් කරලා ප්‍රශ්න පත්‍රවල රෙකෝඩින් කරලා අපි එවනවා. ඒ චාන්ස් එකකුත් තියෙන. ඒ කියන්නේ රසාස්වාදයේ විෂය කරන අයට එහෙම ලොකු කාර්යයක්. ඉතින් ලේසි නෑ. 11 වසරේ ඇයි විතරයි ඒ චාන්ස් එක තියෙන්නේ. 10 වසරේ කට්ටියටත් බුද්ධ ධර්මය අපි පටන් ගත්තා. හෙට නේ තියෙන්නේ. හෙට වගේ මට මතක 10 වසරේ කට්ටියට. ඒකත් එහෙම යනවා. ඒව කරනවා. ඉතින් ඔයාලට වාසියක් තියෙන ඉතින්. තව යාළුවෝ ඉන්නවනම් ඉතින් සම්බන්ධ කරන්න. කැමති නම් ඔයාලට පන්ති හොඳයි කියලා හිතෙනවා නම් සෙට් වෙනවා නම් සම්බන්ධ කරවන්න ඉතින්. හරි එහෙනම් අදට අපි අවසන් කරනවා එහෙනම්. හැමෝටම තෙරුවන් සරණයි. සුබ රාත්‍රියක් වේවා. ලබන සතිය වෙනකොට සන්ධි හැඳින්වීම පුළුවන් වේවා. නැති වුණොත් ඉතින් හොම්බ තලන්නේ. දෙනුවන් කොහමද? සිකුරාද එනවනේ පන්තියට. යාළු ටිකක් එම වාගෙන වරෙන් ඈ. හරි හමුදුනේ කියනවා.